සුබ සන්ධ්‍යාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා අද ගණිත පන්ති එකතු වන පුතාලදුවලා සියලු දෙනාටම මම හිතන්නේ අද වීඩියෝ ඔන් කරන්න පුළුවන් අය ගැටලුවක් නැති අය මා කැමති ඔයාලගේ මූණු දිහා බලාගෙන උගන්නන්න ඒක නිසා පුළුවන් අය වීඩියෝ ඔන් කරන්න සර් මයික් ඕෆ් කරලත් නැහැ පුතාලගේ කතා කරන්න උමනා වෙලාව උත්තර දෙන්න එතකොට මම හිතන්නේ පුතාලට මේ ප්‍රශ්නේ එහෙම මහන්න පුළුවන් මේ වෙලාවෙම නැත්තම් වෙලා ගියාට පස්සේ අපිට නේද ප්‍රශ්නේ අමතක වෙන්න පුළුවන් හැබැයි මේ අනවශ්‍ය කරදර ආවොත් නම් මයික් ඕෆ් කරන්න වෙනවා ඒ නිසා කවුරුත් බාධාාවක් නැතුව අපි අන්තිය කරගෙන යමු හොඳයි හරි එතකොට ඔන්න දැන් අද ඔයාලට අලුත් දවසක් සර එහෙම කියන්නේ අදින් පස්සේ අපි පුතාලගේ කතා කරන්න ඔක්කොම දේවල් අටේ පන්තියේ දේවල් තමයි කතා කරන්නේ එතකොට සර් පොරොන්දුණිය විදිහටම පුතාලගේ හතේ පන්තියේ අපි ඉතාමත්ම කෙටි කාලයක් තුළ මාස 3ක් 4ක් වගේ කාලයක් තුළ පුතාලට මතක ඇති අපි ඔකේ නේද මම දැන් එඩුනේ මොකද කරේ ඔව් නෑ ඕනේ තමයි පන්ති පටන් ගත්ත විතරයි පුතේ ඈ පන්ති නම් පටන් ගත්ත විතරයි ඔව් එතකොට මේ පුතාලට පොරොන්දුණිය විදිහටම නිබන්ධනයක් දැම්මද ගෲප් එකට? නෑ දාලා නෑ දාලා නෑ නිබන්ධනයක් දාලා නෑ. දානකොට කියනවා කලබල වෙන්න එපා හොඳේ. හරි. අද අපි පටන් ගන්න පළවෙනි දවසේ. එතකොට මේ හතේ පන්තියේ සර් පොරොන්දුනේ විදිහට පුතාලට අමාරු පාඩම්. පාඩම් කීපයක් අමාරු පාඩම් විදිහට තිබුණා. දශම භාග නේද? ඒක පාඩම් අමාරු වේවා තිබුණා. ඒ හැම අමාරු පාඩමක්ම සර් බොහොම පිළිවෙලට නිවැරදිව ගානක් ගානේ. තේරුණාද? හැම ගානක් ගානෙම සර් කතා කරලා දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලබලා දුන්නා. හැදිරෙදරයි. සහ අපිට පාඩම් කීපයක්ම ඒ කෙටි කාලය තුළ පාඩම් කීපයක්ම අපිට ආවරණය කරගන්න හැකියාව ලැබුණා. දැන් මොන්න පුතාලගේ අටේ පන්තිර ආවට පස්සේ දැන් සර්ගේ කරපිට ලොකු වගකීමක් පැවරලා තියෙනවා. එකක් තමයි පාඩම් ටික ඔක්කොම පිළිවෙලට කාලයට අවසන් වෙන්නත් ඕන. අනික තමයි ප්‍රශ්න පත්‍ර කතා කරන්නත් ඕන. එතකොට දැන් අර වගේ දැනින් දැනින් ඒ වැඩ මොකුත් බෑ බොහොම පිළිවෙලට පළවෙනි පාඩමේ ඉඳලා ඉස්සරහට යන්න ඕනි සහ පුතාලගේ පළවෙනි වාරේ ඉවර වෙනකොට පළවෙනි වාරේ ඉවර වෙනකොට පාඩම් ටික අවසන් වෙන්නත් ඕනේ ඒ වගේම තමයි වැදගත්ම දේ තමයි ප්‍රශ්න පත්‍ර කතා කරන්නත් ඕන දැන් කීම කිව්වට පුතාලා දැන් තාම ඉන්නේ ඉස්කෝලේ හතේ පන්තියේනේ අපි අපේ පන්තිය ඔයාලා අටට දැම්මට දැන් උන මාර්තු මාසයේ 3 වෙනි වාරේ විභාගය එනවා තුන්වෙනි වාර විභාගයේ මාර්තු මාසේ එනවා. එතකොට පුතේ තුන්වෙනි වාර විභාගයේදී හොඳ ලකුණු ටිකක් ඔයාලා ගන්න ඕනේ. හොඳ ලකුණු කියලා කියන්නේ සර් හැමදාම කියනවා 85න් එහාවත් ගන්න ඕනේ. එතකොට දැන් මොන ඔයාලට ගැටලුවක් එනවා. එතකොට සර් හරි වැඩේ. අපි අටේ පන්තියේ ටික ඉගෙන ඉන්න ගමන් කොහොමද හතේ පන්තියේ වාර විභාගයේදී යන්නේ බය වෙන්න එපා. ඒවැයි ගැටලුවක් නෑ. විභාගය ලං වෙනකොට තුන්වෙනි වාරේ හතේ පන්තියේ ප්‍රශ්න පත්‍ර සර් පහක්වත් ඔයාලට කතා කරනවා. හතේ පන්තියේ ප්‍රශ්න පත්‍ර පහක්වත් කතා කරනවා. එතකොට ඔන්න මේ පාර ඔයාලට මාර්තු මාසේ එන වාර විභාගයේ කිසිම ගැටලුවක් නැතුව හොඳට ලියා ගන්න පුළුවන් වෙනවා. ඒක නිසා ඔන්න දැන් අපි අටේ පන්තිය ආවට හතේ පන්තියේ තුන්වෙනි වාරේට හොඳ ලකුණු ටිකක් හැමගෙනාටම ගන්න පුළුවන් වෙන්න ඕනේ. මට ඔයාලා කතා කරලා කියන්න. සර් මට ලකුණු 85යි, 86යි, 90යි, මට 100න් 100යි. එහෙම කතා කරලා කියන්න. මමත් හරි ආසාවෙන් බලා ඉන්නවා පුතේ. උතලගේ හොඳ ලකුණු ටිකක් අහන්න ලැබෙයි කියලා. හැබැයි තියෙන ලකුණු 20ද 30ද 40 ආවොත් ඒක කතා කරන්න සර්ට. කමක් නැහැ. කතා කරලා කියන්න.
අපි අඩුපාඩු හදාගෙන හොඳ ගමනක් යන්න ඕන මම බලාපොරොත්තු වෙනවා අපේ පන්තියේ අපේ පන්තියේ දරුවන්ගේ ඔක යන මුදින් අද 8 වසරේ ගණන් හොගන්නනවද ඔව් අද පටන් ගන්නවා අද පටන් ගන්නවා අද අපි පළවෙනි පාඩම පටන් ගන්නවා තේරෙනවා පළවෙනි පාඩම පටන් ගන්නවා සර් නිබන්ධන අර ඔව් සර් යාළු ඒ යාළුවෙක් කැමර සර්ගේ නිබන්ධන දැම්මද කියලා පුතේ මම ගෲප් එකේ නිබන්ධන දාති පුතලාට අනිවාර්යයෙන් පුතලා දැනුවත් කරනවා සහ ඒ වගේම ඔයාලගේ ගෲප් එකේ රුවා මැසේජ් එකක් දානවා තේරෙනවද නිබන්ධන දාපු ගමන්ගේ නිබන්ධනේ පුතලා මුද්‍රණය කරගත්තාම ලස්සනට පන්ති හරි ඉස්සෙල වගේ පිළිවෙල වැටි කරන්න පුළුවන් සර් නිබන්ධන ටිකක් ඔයාලට ලස්සනට දැස් කියලා තියෙනවා තේරෙනවද රයි හරි දැන් ඉදමුට ඔයාලා හදා සතුරින් ඉන්නේ නේද හතේ පන් අටේ පන් දිවල ටිකක් ඔව් කියන පුතේ සර් අද වැඩ කරන්න දෙනවද ඔව් නෑ නෑ තනියම ඔයාලට සර් කවදාවත් එහෙම දුන්නේ නැහැ නේද පුතේ තනියම වැඩ ටිකක් කරන්න දුන්නේ නැහැ නේද තනියම දුන්නා නම් දුන්නේ එක ගානක් කො දෙකක් හැබැයි වැඩි කරන්න ටිකක් සර් පන්තිය දිහා කිව්වා ඒක තමයි සර් රටාව තේරුණාද අපි වැඩ ටිකක් පන්තිය දි කරමු ඊට පස්සේ ගානක් දෙකක් ඉදිරි දිහා දමු ඉදිරි දි වෙනවා ඔයාලට කරන්න වැඩ දිනවනේ නේද ඒක නිසා අපි පන්තිය දි වැඩ ටික කරමු හොඳේරයි හරි එතකොට දැන් ඔයාලා අද සතුටින් ඉන්නේ ඇයි අලුත් පන්තියක නේද අලුත් පන්තියක අද අපි ඉන්න සතුටින් ඉන්නේ එතකොට ඔය සතුට ඔයාලගේ හිතේ හැමදාම රැඳෙන්න නම් වාර විභාගෙදි හොඳේවලා ෆෝන් ටිකක් ඔයාලට ගන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට තමයි ඔය සතුට පුතේ හැමදාම තියෙන්නේ. දැන් හැබැයි ඔන්න ඔයාලට ගැටලුවක් වෙනවා. ඔකේ නේද? මේ පරිස්කෝලේ විහාර විභාගයක් තිබ්බස? ඔව් ඔව් වාර විභාගයක් තිබ්බා. හැබැයි තුන්වෙනි වාරේ ඉන්නේ පුතාලට මාර්තු මාසයේනේ. නේද? එහෙම නේද? ඔව්. තුන්වෙනි වාරේ ඉන්නේ මාර්තු මාසේ. අන්න ඒක තමයි සර් ඔය කියනවා ලෑස්ති කරනවා කියලා කියන්නේ. තේරුණාද? හරි. අපේ පාසලේ බොහොම පිළිවෙල වැඩටි කියන්නේ. ඔයාලට සමහර හිතා ගන්නත් බැ. තේරුණාද? ඒ බොහොම පිළිවෙලට අපේ පාසලේ වැඩටි කියන්නේ මොකද මේ ඔයාලට දුන්න ප්‍රශ්න පත්‍රේ නෙවෙයි තුන්වෙනි වාරේ මාර්තු මාසේ ඉන්න පුතාලගේ අවසන් වෙන ඉස්කෝලේ. එතකොට එතන තමයි අපේ තුන්වෙනි වාරේ තියෙන්නේ. අන්න එතෙන්ට තමයි අපි ලෑස්ති වෙන්න ඕනේ. තේරුණාද? හරි. පුතාලා කලබල වෙන්නේ නැතුව ඉන්න සර් බොහොම පිළිවෙලට ගණිතයේ වැඩටි කරනවා. තේරුණාද? කාටවත් ගැටලුවක් නැහැ බොහොම පිළිවෙලට ගණිතය වල ටික කරනවා. තේරුණාද? හරි. එතකොට ඔන්න දැන් සර් කතා කරමින් ඉඳියේ දැන් ඔන්න ඔයාලට තව ප්‍රශ්නයක් එනවා. සර් හරි වැඩේ. අච්චු පොත නැහැ. එනවනේ දැන්. සර් අච්චු පොත නැතුව කොහොමද ගණන් හදන්නේ? බය වෙන්න එපා. සර් ළඟ අච්චු පොත තියෙනවා. හරි ඒක නිසා මම පුතාලට උගන්වන හැම පාඩමකදීම ෂෙයාර් ස්ක්‍රීන් දානවා. ඒක නිසා කාටවත් ගැටලුවක් වෙන්නේ නැහැ. නිබන්ධන දෙන නිසා කාටවත් ගැටලුවක් නැතුව නිබන්ධනය මුද්‍රණය කරගත්ත ගමන් ඒකේ ඕනතරම් මම පුතාලට ඒ භාග පාඩම නම් භාග පාඩමට අදාළ අච්චු පොතේ ගණන් දාලා තියෙනවා. ප්‍රශ්න පත්‍ර වල ගණන් දාලා තියෙනවා. හැම දෙයක්ම දාලා තමයි නිබන්ධනය හරි ගස්සන්නේ. ඒක හින්දා නිබන්ධනය කරනවා කියලා කියන්නේ පුතාලට ගැටලුවක් නැහැ. මට යාළුවෝ කීප දෙනෙක් කියලා තිබුණා මේ සර්ගේ නිබන්ධනය ගණන් ටික අදුවට පස්සේ ඕනෑම ප්‍රශ්න පත්‍රේ ගණන් හදන්න පුළුවන් කියලා. ඔව්. මොකද මේ මම පුතාලා මුලින්ම කිව්වේ නෑ මගේ නිබන්ධනයේ ගණන් ටික ඔක්කොම හදුවට පස්සේ පුතාලට ඕන ප්‍රශ්න පත්‍රයක්. ඔය පාස් පේපර්ස් ඕනක බස් නායක පළාත ගන්න, ඊට පස්සේ උදාලාගේ ඕන සබරගම් පළාත ගන්න, ඊට පස්සේ ලකුණු පළාත ගන්න ඕන පළාතක ගණන් හදන්න පුළුවන්. තේරුණාද නැහැ. එතකොට අන්න ඒ වගේ පුතාලට හොඳට වැරඩි කරගෙන යන්න පුළුවන් ඕන පළාතක. සිසිල් ගැටලුවක් නේ ඕන පළාත ප්‍රශ්න පත්‍රයක් කරන් බලන්න පුතාලට ඕන ගානක් හදන්න පුළුවන් වෙයි සර් සමහර පළාත ප්‍රශ්න පත්‍ර වල ගන්නුත් දාලා තියෙනවා නිබන්ධනයේ ඒ නිසා සර්ගේ නිබන්ධනය හරි හොඳයි තේරුණාද හරි හොඳයි ඕන ගානක් හදා ගන්න පුළුවන් වෙයි පැහැදිලිද සර් හරි ඔකේ නේද මේ සර් නිබන්ධනයේ දානවත් සර් දැන් ගෲප් එකද නෑ නෑ මේ අද අපි පන්තිය පටන් ගන්නවා විතරයි පළවෙනි පාඩම නිසා නිබන්ධනයක් දාන්නේ නෑ පළවෙනි පාඩම නිබන්ධනයක් දාන්නේ නෑ මම නිබන්ධන දාදී පුතාලට අනිවාර්යෙන් කියනවා තේරුණාද රයිට් හරි එතකොට අද තේරුණාද අද දැන් අද ඔන්න හොඳ සුබ දවසක්. මොකද නේද? අපේ පන්තිය ඉස්සෙල්ලාම පටන් ගන්න දවස. තේරුණාද? හරි. එතකොට දැන් හතේ පන්තියේ වැඩ ටික පිළිබඳව චුට්ටක් අපි මතක් කරලා බලන්න ඕනේ. සර් කොච්චර හොඳ පුතාලට වැටික් කළාද? අපි චුට්ටක් මතක් කරලා බලන්න ඕනේ නේද? අපි පටන් ගත්ත පාඩේ මේ ඉඳලා අපි ගණන් ගොඩක් හැදුවා. හැම දවසෙම ඔයාලගේ පන්තිය පැවැත්තුවා. හැම දවසෙම පුතාලගේ පන්තිය පැවැත්තුවා. එක දවසක්වත් පන්තිය පවත්වන්න නැතුව ඉඳී නෑ. පවත්වන්නේ නැතුව ඉඳියා නම් චුට්ටක් එදා වර්ෂාව ඔය අකුණු ගන්න වගේ වෙලාවක් යනවා නැත්නම් හැම දවසෙම පන්ති පැයක්වා දැනුත් එහෙම තමයි බොහොම පිළිවෙලේ පන්ති ඔකේ නේද කියන්න සෑද අපි අර පොතේද පාඩම කරන්නේ ඔව් චුට්ටක් නේ කලබල වෙන්න එපා සර් චුට්ටක් කතා කරගෙන ඉන්න කොහොමදයි හරි මම ගන්න ඕනේ දේවල් මොනවද කියලා කියන්නම් හොඳේයි හරි චුට්ටක් ඉස්සරහගෙන ඉන්න කොහොමදයි කලබල වෙන්න ගණන් හදන්නම තමයි හිත නේද ඈ ඔය විදිහට ගණන් පන්තියේ නේද හරි එතකොට මේ අපි අර
සමහර වගු එහෙම තියෙනවා හරිද සමහර වගු එහෙම තියෙනවා පුතාලාට අර පුංචි පොතේ අඳින්න බෑ පුතේ ඇඳහම පුංචිරේ තීරුවල ලියන්න වෙන්නේ එතකොට හරි අපි අපහැදිලි පුතේ වැඩි ඒ කියන්නේ CR පොතේ වගු එම් ඔකේ පොඩි ගන්නකොට පොතක් කරන් ඉවරයිනේ එහෙනම් මෙහෙම කරන්නකෝ පුංචි පොතක් ගත්තා නම් ඒක තියාගන්න ඒක වරුණාම ගන්න ඕක පුතාලාට කඩින් හරි මාරු කරගන්න පුළුවන් නම් මාරු කරගන්න CR පොතේ ලස්සන සමහර විට මුද්‍රාලි මාමට කිව්වොත් මාරු කරලා දෙයි. එයා ළඟ කඩේකින් ගත්තා නම් මාරු කරගන්න පුළුවන්. ඒක මාත්‍රයි. ඒක සීයා පොතක් හොඳයි. එහෙනම් ඊට පස්සේ තව මෙන්න මේක. ඔචුරක් මේ කවකඩු පෙට්ටියක්. කොහොමදකෝ? කවකඩු පෙට්ටියක් ඕනේ. හරිද? ඔව්. ඉස්සර සර් කියන්නේ චුරක් පුතා අහගෙන ඉන්න. හොඳ නේද? කවකඩු පෙට්ටිය සර්ට ඕනේ මොනවද දන්නවද? පෙට්ටිය මට වැඩක් නැහැ. තේරුණාද? මට ඕනේ කවකඩු ඕනේ. හරිද තව මෙන්න මේ වගේ එකක් තියෙනවනේ පුතාලාට ඕකට කියන්නේ මොකද්ද සරවර කියන නම කියලා දෙන්න මෙන්න මේ වගේ ප්ලාස්ටික් කෑල්ලක් තියෙනවනේ මේක නම තාම දන්නේ නැහැ ඔයාලා මේකට ඔයාලා කියන්නේ කොණමාණය හරිද පුතාලා ගන්න කවකඩු පෙට්ටියක් සර් ගන්න කියලා කිව්වට පුතාලා ඒකේ කවකඩුව තියෙන්න ඕනේ කොණමාණය තියෙන්න ඕනේ අඩි රූල තියෙන්න ඕනේ ඊට පස්සේ අර තව මෙන්න මේ වගේ ත්‍රිකෝණ හැඩ කෑලි දෙකක් තියෙනවා නේද විහිදුවාගෙන පෙට්ටියක්ම තියෙනවා අහුවිද පුතේ ඔව් මෙන්න මේ වගේ ත්‍රිකෝණ හැඩ කෑලි දෙකක් මේවට අපි නමක් තියෙනවා විහිද චතුරස්‍ර කියලා මේ දෙක තියෙන්නත් ඕනේ එතකොට මේ ඔක්කොම ගන්නකොට පුතාලට මං හිතන්නේ වෙළඳපළේ කවකට දෙකේ රුපියල් 600ක් විතර වගේ වෙනවා සර මේ පුංචි ලාභයක් වෙනවා නේද කියන්නේ යන්නේ 600ක් විතර වෙනවා මේක ඔක්කොම ගන්න මේ කවකට පෙට්ටියක්ම ගත්තෝ හැබැයි ඔයාලට මෙන්න මේ කෝණමාණයයි මෙන්න මේ විහිද චතුරස්‍ර දෙකයි අඩි රූලයි කවකටුවයි විතරක් තියෙනවා පුංචි පැකේජ් එක දාලා ඒක රුපියල් 200ක් විතර වෙන්නේ හරිද එතකොට කවකටු පෙට්ටියක් තියෙන යාළුවෝ කවකටු පෙට්ටිය පුතලගේ මෙන්න මේ කෑලි ටික කැඩිලා ආවේ එහෙම නම් රුපියල් 200ක් විතර දෙන මේ කෑලි ටික ගත්තාම ඇති නැත්තම් පුංචි බෑග් එකක වගේ දාගන්න මුදල් ප්‍රශ්න තියෙන යාළුවෝ ඉන්නවා නම් ඔය ටික දෝනේද? අද ඕනේ අද ඕනේ අද ඕනේ. අද ඕනේ.
ලැබෙන්නේ ලබන සතිය ඕනෙත් නැහැ ඊළඟ සතිය වගේ නම් ඕන වෙනවා හැබැයි CR පුත අනිවාර්යෙන් ඕනේ ලබන සතිය වෙනවා ලබන සතියට පස්සේ සතියද කියන්නේ ලබන සතියට පස්සේ සතිය නේ ඔව් ලබන සතිය වෙනකොට CR පුත ගන්න CR පුත ගන්න ලබන සතිය වෙනකොට තේරුණාද නැහැ හරි ඊට පස්සේ උන කවකට පෙට්ටියක් කියලා හිතේ තියාගමුකෝ කවකට පෙට්ටියක් ගන්න ඕනේ හැබැයි කවකට පෙට්ටිය ගන්නකොට මෙන්න මේව හොඳට මතක තියාගන්න ඔයාලගේ සමහර කවකටු පෙට්ටි වල හරිද දැන් මෙන්න මේ කවකටු සර්ගේ කවකටු බලන්නකො මේ මේ දෙපැත්ත යකඩ මේ දෙපැත්ත යකඩ සමහර ඒවා හරි ලස්සනට ප්ලාස්ටික් තියෙනවා ඒතර මොකක්ද දන්නවද වෙන්නේ කාලයක් යදි මේ කවකටු ඔන්නෝ මේක ඇඹරෙනවා මේක ඇඹරෙනවා ඒතර කවකටුෙන් කරන්න ඕන දේ මොකද්ද කියලා මම පුතාලට පස්සේ කියන්න උතන චුට්ටක් වෙලෙ දන්නවනේ මුරුත අඳින්න තියෙන්නේ එතකොට අඳින්න හැම මුරුතයක් මොකද වෙන්නේ ඇද වෙලා කැත වෙලා යනවා ඒකින්ද අනිවාර්යෙන්ම පුතාලා ගන්නකොට ගන්න කවකටුවේ බලන්න මෙන්න මේ අඬු දෙක යකඩද කියලා හරිද ගොඩාක් හොඳයි නටනා කවකටු පෙට්ටි තියෙන්නේ නටනා කවකටු පෙට්ටිය නම් හැම එකක්ම යකඩින් තමයි තියෙන්නේ ස්ටප් ප්ලාස්ටික් කවකටු පෙට්ටිය ලස්සන වුණාට ප්ලාස්ටික් ඒව ගන්න එපා ඒ කවකටු වැඩි බල් වෙන්නේ ඔකේ ඔව් සමහරුගේ සර්ට පේනවා සමහරුගේ හොඳයි අර ප්ලාස්ටික් මේ වල ගන්නකොට අපරාධි පුතේ දැන් මුදල් අපත යනවනේ ඒකේ සර් මේ කියන්නේ තේරුණාද ඒ නිසා කවර පෙට්ටියක් ගන්නව නම් කවුරු හරි කෙනෙක් යකඩ තියනවාද කියලා බලන්න ඇරලා බලන්න කවුරු පෙට්ටියේ මුදලාට කියන්නේ නැහැ නැතු වෙයි හොඳේ නැහැ හරි ඔව් ගොඩක් අය පෙන්නනවා යකඩ වගේ ඔව් යකඩ වගේ පේනවා කව කඩු පෙට්ටියක් තියනවා ඒක අවශ්‍යම දෙයක් නැහැ නේ මොකද්ද නැත්තේ මොකද්ද නැත්තේ तुण छोटा बल लगा පාට පැන්සල් පෙට්ටිය. හරිද? පාට පැන්සල් පෙට්ටියේ පාට පැන්සල් තියෙනවනේ 6යි ඈ. අර ලොකු 12ක් තියෙන පාට පැන්සල් පෙට්ටියක් කිම ගන්න එපා. පාට පැන්සල් 6ක් ගන්න. ඒකත් ගන්න නටරාජ් පාට පැන්සල් පෙට්ටියක්. මොකද දන්නවද? නැත්තම් ඔව්. පාට ඔව්. මං චුට්ටක් මයික් ඕෆ් කරන්නම් පුතේ මේ. නැත්තම් සෙල් චුට්ටක් ඔයාලා ප්‍රශ්න හරි අපරාධ වෙලා යනවා නේද? ඔව්. ඒක හොඳයි සර්. හරි වෙලාව දෙන්නා කතා කරන්න හරි එතකොට මේ නටරාජ්‍ය කියලා තියෙන්නේ අන්නේ පාට පැන්සල් පෙට්ටියක්ම ගන්න ඒ පාට පැන්සල් පෙට්ටියේ පාට පැන්සල්ෙම කටරේ කර දාන්න මාස මුදවට උල් කර ගන්න පුළුවන් අනිත් ඒවා එහෙම උල් කරන්න බෑ පුතේ ඉක්මනින් කැඩිලා යනවා ඒනට ලස්සනට දිනවා මතු පිටි මේ නටරාජ් පාට පැන්සල් පෙට්ටියක්ම ගන්න එතකොට හොඳයි එහෙම නතරයි හරි එතකොට CR පොත ලබන සතිය ඕනේ අනිවාර්යයි කවකට පෙට්ටිය චුට්ටක් පරක් වුණාට කමක් නෑ පාර්කන්සල් පෙට්ටිය චුට්ටක් පරක් වුණාට කමක් නෑ තේරුණාද රයි තව කඩේ තියෙනවා highlight pen highlight pen highlight pen highlight pen නම් එකක් තිබ්බහම ඇති ඒකත් ඔය රුපියල් පොඩි ගානක ගන්න රුපියල් 40ක් විතර වගේ වෙන highlight pen එකක් ගන්න මොකද නිබන්ධන වල මම highlight කරන්න කියලා කියනවා එතකොට highlight pen එකක් තියෙන්නත් ඕන තේරුණාද රයි තව පුතාලට පුතාලගේ තියෙනවා මේවා ගන්න එපා තව එකක පාඩ පෑන් දෙන්නේ අර පාඩ පෑන් පහක් විතර රුපියල් සාමාන්‍ය 90 වලදී විතරනේ පාඩ පෑන් කිහිපයක් ගන්න පාඩ පෑන් මොකද ගණන් වල වැඩ තියෙනවා ගොඩාක් කරන්න පාඩ පෑන් වලින් තේරුණාද ඒ නිසා පාඩ පෑන් ටිකක් ගන්න ඔන්න ඔය ටික පුතාලා
ලබන සති වෙන ඔක්කොම ගන්න එපා ලබන සති වේදී ඔක්කොම ගන්න ඕනේ නැහැ ලබන සතිලි CR පොතයි කවකට CR පොතයි CR පොතේ ගලා ලබන සති ඇති ඊටු ටික අම්මට තාත්තටගේ මුදල් හම්බ වෙන දවක පුතරට රැඳින් ඉන්න කියලා කියන්නේ හදිස්සිය ඕනේ නැහැ ඒතකොට මේ මාසය තුර වගේ ගත්තාම ඇති ඒක මාදරයි හරි එතකොට කවකට පෙට්ටියක් ගන්න ඕනේ කැරටි විතරක් තිබ්බත් ඇති මුදල් ප්‍රශ්න තියෙන යාළුවෝ ඉන්නවනම් අයියලා අක්කලාගේ හැම තියෙනවනම් ඒවා පුතේ භාවිතරේ ගන්න කිසිම වැරද්දක් නැහැ අපිට මේ ඔක්කොම ඕනේ වෙන්නේ පාඩමකට හෝ දෙහිකට हरिदेट පාඩම් ගොඩකට සර් නිබන්ධන පුතාලට දෙනවා පාඩම් ගොඩකට නිබන්ධන සර් ඔයාලට දෙනවා හැබැයි සමහර පාඩම් වලට සර් නිබන්ධන දෙන්නේ නැහැ ගොඩාක් පාඩම් වල නිබන්ධන දෙනවා ටිකක් අමාරුයි සංකීර්ණයි කියන ලොකු පාඩම් වලට ලකුණු 10ක් දෙන ලොකු පාඩම් වලට සර් හැම එකකම නිබන්ධන හරි ගැස්සලා තියෙනවා තේරුණාද අනිත් පාඩම් අපි පුතාලගේ පෙළ පොතේ තියෙන පාඩම් ටික සර් කතා කරගෙන යනවා හැබැයි පෙළ පොතේ තියෙන හැම ගාණක්ම සර් හදනවා පුතේ හරිද එතකොට බෝඩ් එකේ හැම ගාණක්ම හරි ගැස්සලා පෙන්නනවා අර හතේ පන්තිය වගේමයි හැම ගාණක්ම සර් හරි ගැස්සලා පෙන්නනවා ඔයාලට තියෙන්නේ හොඳට මහන්සි වෙලා උනන්දුවෙන් මේ වැඩේ කරගෙන යන්නයි තියෙන්නේ තේරුණාද ඔන්ලයින් පන්ති කියලා කිසි ගැටලුවක් නැහැ හැම ගාණක්ම හරි ගැස්සලා පෙන්නන ඉඳ හැම ගාණක්ම පැහැදිලි කරනවා සර් හොඳට පැහැදිලි ඔයාලා හදාගන්නකම් පොතේ හදාගන්නකම් සර් ඉන්නවා හදිස්සිය බෝඩ් එක මකන්න යමු කුචරන්නේ කවුරු හරි කෙනෙක් කිව්ව සර් පොඩක් කෙනෙක් කියලා සර් ඉන්නවා මකන්න නැහැ හදිස්සිය බෝඩ් එක එකිනෙ සවල් පුළුවන් වෙන්න ඕනේ පුතේ ලස්සනට පන්ති කාමරේ වගේ වැඩේ කරගෙන යන්න ගැටුවක් නැති. සහ අපි බෑයකමාරක් පන්තිය කරනවා. එතකොට කැයි භාගයක් විතර ගියාට පස්සේ නේද? ඕනනම් තේ එකක් කිම්බි බිහුණත් වැඩේ කරන්න පුළුවන්. ගැටුවක් නැහැ. ගෙදරින් ඉන්නේ නේද? බස් එකේ යන්න දෙන්න මොකුත් නැහැ. ඒක නිසා හොඳට පිළිවෙලට පන්තිය වැඩේ කරගෙන යන්න පුළුවන්. තේරුණාද? හරි. එතකොට ඕන අද අපි පුතා වගේ පළවෙනි පාඩම පටන් ගන්නවා. පළවෙනි පාඩම දැන් කාටවත් අච්චු පොත නැති හින්දා සර් ශායිෂ්කින් දාන්න පුතාලගේ පළවෙනි පාඩම. එතකොට පුතාලට මේ වැඩේ ලස්සනට කරගෙන යන්න පුළුවන් වෙයි. තේරුණාද? ඊට කලින් මයික් ෆෝන් කරන්න කාට හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න හොඳේ. සර් හයිලයිට් එක මොන පාටද ගන්න ඕනන්නේ? හයිලයිට් වෙන්නේ පුතාලට කැමති පාඩම් ගන්න පුතේ. ගැටලුවක් නැහැ. පුතාලට කැමති පාඩම් ගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ වට ඕමනේ කැමති පාඩකින් ගන්න. තව පාඩේ ප්‍රශ්න තියෙනවද එහෙම? සර් පාට පෑන් පහම ගන්න ඕනේද? නැහැ ඒ වෑංගෙ මෙහෙමයි පාට පෑන් ගන්න කියලා සමහර ඕකවල පුතේ රේඛා අන්දර පස්සේ ෆුඩ් එකේ ඒවා ලස්සන තියෙන නිසා තමයි පාට පෑන් පහක් ඕනේ පුතාලා දෙකක් තුනක් තියෙනවා නම් ඇති. එනවා ඒ වුණාට පාට පෑන් පහක්ම තියෙන සෙට් එකක් තියෙනවා රුපියල් 50ක් විතර මං හිතන්නේ වෙන්නේ. පුතාලට ඒ වෑංග ගන්න පුළුවන් නම් ගන්න නැත්නම් ඒක ගන්න ඕනේ ගන්න ඕනේ. उदाहरण උදායක ඇතුළත පාඩ කරන්න බැරි පාඩ බෑනේ ඒ නිසා රේඛා අඳින්න පාඩ පෑන්ටි පොරේ අපිට ඇතුළත රූප වල පාඩ කරන්න ඔය සමාන්තර ආශ්‍රය එක එක ಜಾති රූප අපිට හම්බ වෙන අටේ පන්තියේ ත්‍රිපීසියම මේ වගේ වෘත්ත එක එක රූප හම්බ වෙනවා ඒවා පුතේ ලස්සනට පාඩ කරනකොට උදාඩේ රූපේ හිතේ හොඳට නැවිලා පේනවා තේරෙනවද විභාගය ගියාට පස්සේ හොඳට නැවිලා අපි මතක තියාගන්න මේ ඔක්කොම ටික ඒ නිසා තමයි මේ එක එක රූප ඇතුළත පාඩ කරලා අපි එහෙම කරන්නේ ඒක නිසා පුතාලා පාඩ පෑන් සහ පාඩ පෑන් සහ දෙකම ගත්තාම ලස්සනට වැඩේ කරගෙන යන්න පුළුවන්. තේරුණාද? හරි. තව මොනවද ගැටලු තියෙනවද? අහන්න ඕන දෙයක් අද. ඔව්. පාඩ පෑන් සල් එක නටරාජ් වෙන්න ඕනද? දැන් ඒක ඒ ඒ. ආ, කොහොමද පාඩ පෑන් සල් එක ඉතර පාඩ පෑන් සල් පිටියක් තියෙනවා. ඒක ගන්න. අලුතෙන් ගන්න එපා. තව? සේ බෝඩ් එක චුට්ටක් පෙන්නන්න කොටික ලියා ගන්න. ආයි, ලියා ගන්න පුතේ. බෝඩ් එක දාන්නම් ආයේ. ආවා ඔව් මොන මොන පුතාලට අහලා දැනගන්න ඕන දේවල් තියෙනවා නම් කියන්න පුතේ
දැන් කොලේකද ලියන්න ඕනි? යන පුතේ. සර් දැන් කොලේකද ලියන්න ඕනි? ආ අද පුතාලාට තියෙන පොතක ලියා ගන්න පුළුවන් ඈ. අද තියෙන පොතක ලියා ගන්න පුළුවන් ගැටලුවක් නෑ. ඊට පස්සේ අලුත් CR පොත ලබන සතියේදී පුතාලා ගන්නවානේ. ගත්තට පස්සේ නම් CR පොතේ ලස්සන්ට වැඩේ කරගෙන යන්න ඕන. තේරුණාද? සර් හතරවෙනි එක මොකද්ද? මොකද්ද? හතරවෙනි එක මොකද්ද? highlight pen එකක් highlight pen එකක් ඈ highlight pen එක සර් මුලින්ම සර් පාඩම් ටික සේරම කරන්න කියන පුතේ මුලින්ම පස්වෙනි එක මොකද්ද පුතාගේ පස්වෙනි එක තියෙන්නේ පාඩම් පෑන් කියලා පාඩම් පෑන් කියලා කෙටියෙන් ඉස්සෙල්ලා දින පාඩම් පෑන් ඈ පාඩම් පෑන් හරි හරි සර් ලියුවා අනේ පුතේ ආයි හරි ඔන්න මම පුතාලාගේ දැන් ඔව් ආ හරි ගියා නුඹ ගියා කලබල නැහැ හරි නේද හරි දැන් ඔන්න අපි අද පුතාලාගේ ඔන්න පළවෙනි පාඩමේ වැඩ ටික පටන් ගන්නයි යන්නේ හරිද මම ඔන්න ෂෙයාර් ස්ක්‍රීන් දාන්නම් ඈ මෙන්න බලන්නකෝ රයි ඔන්න පුතලගේ තියෙන පළවෙනි පාඩේ. තේරුණාද? ඔන්න හැම එක්කෙනාටම පේනවා ඇති. හරිද? රයිට්. මුතර බලාගෙන ඉස්සෙල්ලම් බෝඩ් එක කොහොමද? රයිට්. සර්. ඔකේ. ලියන්න මොකුත් නැද්ද සර්? නෑ. ඔහොමිට කොහොමද හදිස්සි වෙන්න එපා. උඩක් කොහොමද ඉන්නකො? හදිස්සි වෙන්න එපා ඈ. මොකුත් හදිස්සි වෙලා. බෝඩ් එක යඳිනේ. ඔකේ අනුදේ. සර් කවුද බෝඩ් එක යඳිනවා? ආ දැන් අඳින්න බෑ. දැන් අඳින්න බෑ. දැන් අඳින්න බෑ. ඒ සෙල්ලම් සර් එක බෑ මුදේ. රයි. හරි. ආ. දැන් ඔන්න පුතාලගේ මුදල බලාගන්න කිස්සෙල්ලා. දැන් ඔන්න අපේ පාඩම තියෙන්නේ මොකද්ද? සංඛ්‍යා රටා. තේමාව මේක අමාරු පාඩමක් නෙමෙයි පුතේ සරල පාඩමක්. මොකද අපි කියන්නේ සංඛ්‍යා රටා. මුදල අහගන්න කිස්සෙල්ලාම. ඔන්න දැන් මම පුතාලගේ ශාස්ත්‍රයේ චූට කරයි කරන්නම්. මුදල බලාගන්න කොහොමදේ රැක්කා. දැන් මොන්න අපේ පාඩම තියෙන්නේ මොකද්ද සංඛ්‍යා රටා. ඔන්න දැන් පුතාලා ළඟ තියෙන පොතේ පුතාලා ලියා ගන්නවා මාතෘකාවක් මොකද්ද සංඛ්‍යා රටා. ඔන්න ඇහුවනේ ලියන්න තියෙන්නේ මොකද්ද කියලා නේද? ඔන්න දැන් පුතාලා මාතෘකාවක් ලියා ගන්නවා උඩින්ම ලස්සන ලියා ගන්නවා සංඛ්‍යා රටා. මොකද කියන්නේ සංඛ්‍යා රටා. ඒකේ ඉතින් අර පාඩම පෑන් එහෙම තිබුණා නම් ලස්සන ටෝම් ඉලියදලා නේද? හදන්න පුළුවන්. ලස්සන තියෙනවා. ඔව් අද තියෙනවා. අද තියෙනවා ලියන්න. අද තියෙනවා ලියන්න. මොකද ඒක? ඕකත් ලියා ගන්න ඕනේද? කියන්න පුතේ. ඕකත් ලියා ගන්න ඕනේද? පුතාලා ලියා ගන්න මාතෘකාව සංඛ්‍යා රටා. තේමාද සංඛ්‍යා රටා. හරි. මේ මයික් ටිකක් ඕෆ් කරන්න නම් පුතේ නැත්තම් මේ අපරාධ කාරී නාස් වෙනවා නේද? හරි. හරිද? රයිට්. ප්‍රපාඩි වෙනා මොකද්ද? සංඛ්‍යා රටා. එතකොට ඔන්න මුදවට අහගන්න පුතාලා මේ වැඩේ. මොකද අමාරු පාඩමක් නෙමෙයි මේ. සරල පාඩමක්. හොඳේද? හරි. දැන් අපි ඉස්සෙල්ලාම කල්පනා කරලා බලනවා මොකද්ද මේ සංඛ්‍යා රටාවක් කියලා කියන්නේ. තේරුණාද මොකද්ද මේ සංඛ්‍යා රටාවක් කියලා කියන්නේ. එතකොට මේක හරිය ලේසි මතක ගන්න. මම පාඩම් කරන්නේ මොකුත් කියන්නේ නෑ පුතා. තේරුණාද? අපි ඉස්සෙල්ලාම බලනවා මොකද්ද සංඛ්‍යා රටාවක් කියන්නේ. එතකොට සංඛ්‍යා රටාවක් කියන්නේ දරුවනේ මෙහෙමයි. සංඛ්‍යා ටිකක් හරිද? පිළිවෙලකට ලියලා තියෙන්න ඕනේ. තේරුණාද? සංඛ්‍යා ටිකක් පිළිවෙලකට ලියලා තිනවන නම් අන්න ඒක මොකද අපි කියන්නේ සංඛ්‍යා රටාවක්. තේරුණාද? සංඛ්‍යා ටික පිළිවෙලකට තියෙන්න ඕනේ. ඒත් අපිළිවෙලට තිබුණොත් ඒක සංඛ්‍යා රටාවක් නෙවෙයි. සංඛ්‍යා ටිකක් පිළිවෙලට තිනවන නම් අන්න ඒක මොකද අපි කියන්නේ සංඛ්‍යා රටාවක්. ඔන්න දැන් හදිස්සියේ යාළුවෙක් අහනවා සමන් සර් ගියේ ගණිතයේ පන්තියේ ඉන්නවා කියලා දැනගෙන ආ මොකද්ද සංඛ්‍යා රටාවක් කියන්නේ? දන්නේ නැත්නම් දුවන්ඩයි වෙන්නේ. නේද? පොඩ්ඩක් ඉන්න කියලා දුවන්ඩයි වෙන්නේ. එහෙම බෑ. අපි දැනගන්න ඕන සංඛ්‍යා රටාවක් කියන්නේ මොකද්ද කියලා. ඔයාලා කියනවා ඔයා දැනගන්න සංඛ්‍යා රටාවක් කියන්නේ සංඛ්‍යා ටිකක් පිළිවෙලකට ලියලා තියෙන අවස්ථාවක් තමයි සංඛ්‍යා රටාවක් කියලා කියන්නේ. තේරුණාද? එතකොට ඔන්න දැන් පළවෙනි මාතෘකාවම ගැටලුවක් නෑ මොකද්ද? සංඛ්‍යා ටිකක් පිළිවෙලකට ලියලා තරයි මොකද්ද අපි කියන්නේ සංඛ්‍යා රටාව. හදිසියේ යාළුවා කියනවා හා ඔයා සංඛ්‍යා රටාවට උදාහරණයක් කියන්න. අන්න එතකොට
හරි වැඩි වෙන ඉස්සර උදාහරණ කියලා දීලා තිබුණ නැත්තම් ඒකින් හින්දා ඔන්න මම පුතාලට කියලා දෙනවා සංඛ්‍යා රටාවලට උදාහරණ මේවා නිකන් අර අපි අර කෙනෙක් කජු කනවා වගේ හරියට ඒසි මෙන්න බලන්නකෝ මෙන්න සංඛ්‍යා රටාවලට උදාහරණ ලියන්න එපා කවුරු පෑ ලියන්න එපා ලියන්නේ ලියන්න සර් වෙනම දෙනවා ඒ මාතරයි මෙන්න එක උදාහරණයක් පුතාලා කියනවා ගත් කඩටම මෙන්න 2 4 6 8 ඔන්න මොකද්ද සංඛ්‍යා රටාව මේ සීලියකට ලොක් නෑ තව එකක් කියන්න මෙන්න බලන්නකො 10 20 30 40 මේක මොකද සංඛ්‍යා රටාවක් ඉතින් අර ඉස්සර අපි ඔය දන්නවනේ දන්නේ නැද්ද දන්නෝ මේ ඔයාලා ඊළඟට මෙන්න බලන්නකො තව එකක් කියන්න මේ 50 100 150 200 මේක ඔය දන්නේ නැද්ද මේ සංඛ්‍යා රටාවක් ඉතින් පුතේ මෙන්න මේ වගේ පිළිවෙලකට ලියලා තියෙනවා නම් මේක මොකද අපි කියන්නේ සංඛ්‍යා රටාව. ඉතින් හදපාඩම අමාරු නේද? හරි සරලයි. බොරුවට නෑ ගණන් අමාරුයි කියලා කියන්නේ. එතකොට මෙන්න මේ වගේ පිළිවෙලකට ලියලා තියෙන දේවල් තමයි මොකද අපි කියන්නේ සංඛ්‍යා රටාවක් කියලා කි. හැබැයි බැරි වෙලාවත් මේක සංඛ්‍යා රටාවක් නෙවෙයි. සෙමෙතර පුංචි අරු කියනවා මේ 2 8 9 20 ඔහොම ලියනවා මේක සංඛ්‍යා රටාවක් නෙවෙයි එයි මේකේ පිළිවෙලකට නෑ පුතේ ඒක නිසා පුතාලා හොඳට මතක තියාගන්න සංඛ්‍යා රටාවක් නම් අනිවාර්යෙන් පුතාලගේ මොකද තියෙන්න ඕනේ පිළිවෙලක් තියෙන්න ඕනේ පිළිවෙලකට ලියලා තියෙන අවස්ථාවක් තමයි අපි සංඛ්‍යා රටාවක් කියන්නේ ඉතින් යාළුවනේ හදේ පන්ති උත්තර සංඛ්‍යා රටා ඉගෙන ගත්තේ නැද්ද ඉගෙනගත්ත ඒකම චුට්ටක් දැන් වැඩිපුර ඇහිලා තේ පන්ති ඒකයි ගණිතයේ ලේසි කියලා කිව්වා ඒ වුණාට අනිත් විෂයන් එහෙමද හතේ පන්තියේ තිබුණ පාඩම හිමු අටේ පන්තියේ ඇවිල්ලා දිනවද? එහෙම නෑ නේ. එහෙම නෑ පාඩමේ පාඩම වෙනස්. හැබැයි ගණන් වල එහෙම නෑ. ඒ පාඩම තමයි චුට්ටක් වැඩිපුර තියෙන්නේ. ඒ නිසා බොරුවට නෑ නේ ගණන් අමාරු කියලා කියන්නේ. ගණන් අමාරු කියලා කියන්නේ බොරුවට නේ. ඔයාල මෙච්චර කාලෙක ඉන්නේ නැද්ද තියෙන විෂයන් වලින් අහුවෝ කියන්නේ මොකද අමාරු මේක? අදින් පස්සේ එහෙම බෑ තියෙන විෂයන් වලින් ලේසි මේක තමයි මොකද අපි කියන්නේ ගණිතය. අපි එහෙම කියන්නේ පුරුදු වෙමු. හැබැයි පුරුදුනාට මදි. හොඳ ලකුණු ටිකක් තියෙනවා. හැම වාර විභාගෙම ලකුණු ටිකක් තියෙනවා බලන්නකො මේ පාර වාර විභාගෙ කොහොමද වෙන්නේ කියලා අනිවාර්යෙන්ම මම දන්නවා උතලා ගිය පාර ලකුණු 20ක් ගත්තරන් ඒක දෙගුණ කරන්න ඕන මේ වතාවේ 40ක් කර ගන්න ඕනේ කොහොම හරි 30ක් ගත්තනම් අනිවාර්යෙන් 60ක් කර ගන්න ඕනේ 75ක් ගත්තනම් අඩුම ගාන 85ක් වච්චර ගන්න ඕනේ ඔයාලා ඉතින් දෙයන තියෙන්නේ හොඳට මහන්සි වෙලා ඌමනාවේ වැඩේ කරන්ටයි දී එතකොට අපිට හොඳ ලකුණු ටිකක් ගන්න පුළුවන් බලන්න සෙරි පන්ති වැඩ කියන්නේ කොහොමද කියලා ඔයාලා පුදුම වෙයි තේරුණාද රයිට් හරියට දැන් ඔන්න අර සර් කිව්වනේ පාඩ පෑනක් ඕනේ කියලා නේද අද නෑනේ අද නෑනේ පාඩ පෑන කලබල වෙන්න පාඩ නැති වුණා කියලා දැන් ඔන්න පුතාලගේ මේ මගේ රටාවල පුතාල හුරු වෙන්න දැන් ඔන්න පුතාලගේ සීආර් පුතේ මේක කියලා හිතන්නකො මේ අර නිල් රූල හරි රතු රූල හරි තියෙන්නේ නේද ඔන්න සර් කියන ඉෂ්ඨා මාක්යක් දාන්න කියලා ඉෂ්ඨා මාක්යක් දාන්න කියලා කිව්වහම පුතාලා කරන්නේ මෙන්න මේ වගේ පාඩ පෑනක් අරගෙන ඔන්න ඉෂ්ඨා මාක්යක් දැන්. හරිද? ඒක ලියන්නේ ලස්සනට ඔන්න විදිහට පුතාලා ලියාගෙන යනවා. සර බොහොම පරිස්සමට කියනවා. තේරුණාද? එතකොට මේක පාඩ පෑනක් නැත්තම් මොකෙන්ද වදාන්නේ? වා ලියන පෑනෙමයි නේද? ඒකෝ නෝට් එක හරි ගැතයි නේද පුතේ? නිකන් හිතන්නකෝ. එක යාළුවෙක් ලස්සනට ඇඳුමක් ඇඳලා සපාතු දෙකක් දාලා ඔළුව ලස්සනට පීරලා ඈ ඊට පස්සේ තව මූණට ක්‍රීම් ටිකක් එම ගාලා එහෙම ඉන්නකොට හරිය ලස්සනයි නේද පුතේ එහෙම ලස්සනයි නේද ඔයාලා දකින්න එහෙම ආසයි නේද ඒ ළමයා පිළිවෙලට අපි ඉන්නවා කියලා කියනවනේ ඒ වගේ වාගේ ගණන් පොතක් තියෙනවනේ චෝක් මේ ගණන් පොතක් ඒ වගේ කියනවනේ හරිය ලස්සනයි නේද එසා අපි කරන වැඩක් හැම හොඳ ලස්සනට කරන කිපස් බෝතල් දිනේවා මම ලිස්ට් එකේ කිපස් බෝතල් දැම්මද නෑ කිපස් බෝතල් දිනවන කරුණා කරලා අද වයින් කරන්න කිපස් බෝතල් දිනවන වයින් කරන්න ළඟව තියාගන්න එපා කිස් කිපස් කරපුවා මොකද වෙන්නේ මේ සම්පූර්ණ නිබන්ධනයි මේ ඔක්කොම කැතයි කිපස් දිනවන සම්පූර්ණයි කියලා දාන්න මම ඉදර කිපස් බෝතලක් කියම දැම්මනේ තේරුණාද කිපස් බෝතල් සම්පූර්ණයි කරන වැඩක් නෑ කිපස් බෝතල් ළඟ තියනකොට මොකද වෙන්නේ අන්න තවත් වරදිනවා ඒක නිසා මේ එක තැනක් පාට කිපස් කරලා බෑ එනිසා ලස්සනට උදාලගේ ලියනකොට තියෙන්න ඕනේ ඒක සමහරවිට කිව්වේ රතු පාට බෑන් කීපයක් ගන්න කියලා කියන්නේ ඒක මාතෘකාව හැම එකක්ම ඔන්ලයින් කරන්න ඕන ලස්සනට
ඔසර හැමදාම කී කී ඉන්න බෑ පුතේ අද මේ පළවෙනි දවසේ නිසා කියන්නේ හැම පාඩමක් මේ ඉස්සරහට යන්න ඕනේ එහෙම වැඩ කරන ළමයි සෙයි ඉස්කෝලේ ඉන්න සෙගේ හැම පන්තික් මේ නැහැ ලස්සට වැඩ කරනවා මං දවසක පුතා ගියේ වගේ පොත්වල ෆොටෝස් දාන්න ඉස්සරහ බලාපොරොත්තු වුණා ගෲප් වලට බොහොම පිළිවෙලට යාලට ගණන් වල ලකුණු අනුමෙලුත් එහා එතකොට පිළිවෙල කියන්නේ අපිට ගොඩාක් වටිනවා තේරුණාද රයිට් ආ දැන් අන්න පුතාලා ඉෂ්ඨා මාක්යක් දාලා ලස්සන ලියාගෙන යන්න දැන් ඔයාලා ළඟ තියෙන පුතේ දැන් තියෙන පුතේ ලියන්නේ CR පොතක් නැත්නම් ලබන සති CR පොතක් අනිවාර්යෙන් ගන්න ඕනේ තේරුණාද හරි දැන් උන ලියාගෙන යන ඉෂ්ඨා මාක්කේ මොදේ රයි මෙහෙම මෙහෙම ලියාගමු සර් හදිස්සියේ කලබලේ ලියාගෙන යන්නේ රයි මෙහෙම ලියාගමු ලස්සනට කිසියම් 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 සංඛ්‍යා සමූහයක් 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 කිසියම් පිළිවෙලකට කිසියම් පිළිවෙලකට කිසියම් පිළිවෙලකට කිසියම් පිළිවෙලකට කිසියම් පිළිවෙලකට කිසියම් පිළිවෙලකට ලියා ඇති අවස්ථාවක් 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 සංඛ්‍යා රටාවක් ලෙස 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 හඳුන්වනු ලබයි සංඛ්‍යා රටාවක් ලෙස හඳුන්වනු ලබයි සංඛ්‍යා රටාවක් ලෙස හඳුන්වනු ලබයි අය කියන්නම් අය කියන්නම් කිසියම් සංඛ්‍යා සමූහයක් කිසියම් පිළිවෙලකට ලියා ඇති අවස්ථාවක් සංඛ්‍යා රටාවක් ලෙස හඳුන්වනු ලබයි සර් මේ නෝට් එකක් මොකද බලාගෙන කියන්නේ නැහැ තේරුණාද උතල පේනවනේ මොකුත් ඒවා බලාගෙන එහෙම නැහැ තේරුණාද අද දෙක මාගමෙන්නේ විතරයි සර් ළඟ තියෙන්නේ එන මොකුත් මා ළඟ නැහැ තේරුණාද එතකොට මේ ඔක්කොම ඔය වගේ පාඩම් කරන්නේ පුතාලට හිතට අත උඩට දාගන්නයි තියෙන්නේ පාඩම් කරලා වැඩක් නැහැ ගණන් හරිද රයිට් එතකොට ඔන්න සංඛ්‍යා රටාවක් කියන්නේ මොකද කියලා ඒවොත් හදිස්සියේ යාළුවෙකුට කියන්න පුළුවන් තේරුණාද රයිට් ඊට පස්සේ පුතාලා එතෙන් රූලක් කරලා උදා උදා කියලා කියන්නේ මොකද උදාහරණ උදා අපි කෙටියෙන් ලියන්නේ මොකද අපි කියන්නේ උදාහරණ ඒ කියන්නේ උදා උදා කෙටියෙන් ලියන්නේ උදා හැම එකම උදාහරණ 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 නේද එහෙම ලියන්නේ මොකද අපි කියන්නේ උදා එහෙනම් උදා 1 2 4 6 8 කියලා ලිව්වා මේක ඉවර නෑනේ පුතේ තව ඉස්සරහට යනවනේ ඒක නිසා පුතාලා මෙතෙන්ට කමාවක් දාලා තව 33ක් විතර දාගන්න තව ඉස්සරහට යනවා කියලා පෙන්නන්න. ඒකවල 2 4 6 8 කියලා කියන මොකද සංඛ්‍යා රටාවක්. මේකෙත් එහෙමයි 10 20 30 40 කියලා කියන්නේ කමාවක් දැම්මා තව ඉස්සරහට යන නිසා ටික් කීපයක් දැම්. මේකෙත් එහෙමයි 50 100 150 200 කියලා කියන්නේ සංඛ්‍යා රටාවක් ටික් කරලා දැම්. එතකොට මෙන්න මේක ඔයාලා හොඳට මතක තියාගන්න. මේක තමයි මොකද අපි කියන්නේ සංඛ්‍යා රටා. උදා 1 ලිව්වා, රූලක් ඇරියා උදා දෙක ලිව්වා රූලක් ඇරියා උදා තුන ලිව්වා උදාහරණ තුනක් තියෙනවා හදිසියාලේක හොතර කියන්න පුළුවන් මෙන්න මේක තමයි සංඛ්‍යා රටාවක් කියලා කියන්නේ මේක තමයි සංඛ්‍යා රටාවකට උදාහරණයක් කියලා කියන්නේ ඔන්න දැන් පුතාලා ගැටළු වෙන්න බෑ තේරුණාද රයිට් උදා 1 උදා 2 උදා 3 උදාහරණ තුනක් උදාලා අනිවාර්යෙන් ලියලා තියෙන්න ඕනේ තේරුණාද තව සංඛ්‍යා රටාව ගොඩ දැන් ඔයාලට හිතේ සර් 25 50 75 100 හොඳ සංඛ්‍යා රටාවක් 1000 2000 3000 4000 සංඛ්‍යා රටාවක් ඒ සංඛ්‍යා රටාව ගොඩ තියෙනවා අපි ඔක්කොම මෙතෙන්දී මතක් කරගන්න අවශ්‍ය නැහැ පුතේ මම ඔය පුතාලට කීපයක් විතරයි කිව්වේ ඔන්නෝ වගේ හොඳට මතක තියාගන්න පුළුවන් නම් පුතාලට ඕන තරම් ඇති මේවා ඉස්සර කොළඹට සීමා වෙලා තිබුණේ තේරුණාද කොළඹ දරුවෝ විතරයි ගොඩක් ඉගෙන ගත්තේ දැන් එහෙම නෙවෙයි අපි ලංකාව පුරාම නේද ලංකාවේ හම්බන්තොටද අම්පාරද මොණ්ඩාගලද හැම තැනම දරුවෝ සම්බන්ධ වෙනවා තව ඉස්සරහදී තව ගොඩාක් අය සම්බන්ධ වෙනවා එතකොට හොඳ ගණිතේ පන්තියක් තියෙනවා පුතාලට හොඳට මේ වැඩේ කරන්න පුළුවන් තේරුණාද අනිත් විෂයනුත් එහෙමයි සිංහලද විද්‍යාවද ඉංග්‍රීසිද බුද්ධ ධර්මයේ ඕන එකක් තියෙනවා හොඳට ඉගෙන ගන්න පුළුවන් ගැටලුවක් නැහැ
එහෙමද රයිට් ඒ වගේම ලස්සන නිබන්ධන ටිකක් හරි ගැස්සලා තියෙනවා ඒ ඔක්කොම ඔයාලට හම්බ වෙනවා ඔයාලට තියෙන හොඳට මහන්සිලා වුණා වෙන් කරා ඒ මාතරයි අන්න එහෙනම් උදාහරණ පළවෙනි එක ලිව්වා 2 4 6 8 කියලා තිත්තරක් දා ගන්න ඕන ඒ තිත් දාන්නේ තව ඉස්සරහට යනවා නතර වෙන්නේ නැහැ නේද දෙවෙනි එක ලිව්වා 10 20 30 40 කියලා තිත්තරක් දැම්ම ඒ ඉස්සරහට යන්න ඕනේ ඊළඟ එක 50 100 150 200 ඒවත් ඉස්සරහට යන්න ඕනේ ඒකයි තිත් කියලා දා. දැන් මොන සංඛ්‍යා රටාවක් කියන්නේ මොකද්ද කියලා ඔයාලා දන්නවා. හදිසි යාළුවෙක් හවුල් කියන්න පුළුවන් ගැටුවක් නැහැ. තේරුණාද? දැන් හොඳට බලා ගන්න. මේක හන්නේ ගැටුවක් නැහැ නේද? හරි. තව ලින කෙනෙක් ඉන්නවා නම් chat box එකේ message එකක් දා. හරිද? හරි. එහෙනම් මේක මකන්නද? ගැටුවක් නැහැ නේද? හරි. ඊළඟට මෙන්න මේ කතාවත් මගේ දරුවෝ මුදොර මතක තියාගන්න ඕනේ. තේරුණාද? හරි. හොඳට බලා ගන්න. කොනසර සංඛ්‍යා රටාවක් ලියුවා 10 20 30 40 කියලා සංඛ්‍යා රටාවක් ලියුවා 10 20 30 40 කියලා සංඛ්‍යා රටාවක් ලියුවා අර පාඩ බෑන්ගේ මොන කියලා කිව්වයි දන්නවද ඔන්න බලන්නකෝ ඔන්න මේක අපි කොටු කර ගන්නවා පාඩ බෑන්ගේ දැන් අද නැති නිසා පැන්සලෙන් කොටු කර ගන්නවා කමක් නෑ 10 ඉතින් මේකත් අපි කොටු කර ගන්න ඔන්න මොකටද පාඩ බෑන්ගේම ගණන් වල ඕනේ ඕනේ මේ පාඩ ගණන් විතරක් නෙමෙයි පුතේ ලස්සන තියෙන්න ඕනේ පොතේ. දැන් මන් ටියුට් එකේ දුන්නාට සෝ ලස්සන තියෙනවා සගේ නිබන්ධනේ. මෙන්න මේකට අපි සංඛ්‍යා රටාවේ පළවෙනියටම හම්බ වෙන පදේනේ. මුලින්ම හම්බ වෙන පදේ. අන්න ඒක නිසා මේකට අපි කියනවා මොකද්ද? පළමු පදය. මොකද අපි කියන්නේ? පළමු පදය. මොකද අපි කියන්නේ? පළමු පදේ. ඉස්සෙල්ලාම හම්බ වෙන පදේ නිසා මොකද අපි ඒකට කියන්නේ? පළමු පදේ මතක තියාගන්න පුළුවන් කියලාක් නෑනේ අන්න එහෙනම් සංඛ්‍යා රටාවක ඉස්සෙල්ලාම හම්බෙන පදේ මොකද අපි කියන්නේ පළමු පදේ ඔන්න ඊළඟ එකට ගියා එහෙනම් මේක බලනවා කීවෙනිටද හම්බ වෙන්නේ දෙවණියට මේක මොකද අපි කියන්නේ දෙවන පදය මොකද අපි කියන්නේ දෙවන පදේ කවුරුත් ලියන්නේ නැහැ සර් ලියන්න කෙනෙක්ම ලියන්නේ නැහැ වරද ගන්න එපා නෝට් එක හොඳේ නැහැ මේක අපි හම්බ වෙන්නේ කීයටද තුන්වෙනියට එහෙනම් මේක මොකද අපි කියන්නේ තුන්වන පදය මොකද අපි කියන්නේ තුන්වන පදය එතකොට ඉස්සෙල්ලාම හම්බ වෙන නිසා පළමු පදය කියලා කිව්වා ඊළඟට හම්බ වෙන නිසා දෙවෙනි පදය කියලා කිව්වා ඊළඟට හම්බ වෙන නිසා මොකද අපි කියන්නේ තුන්වෙනි පදය තව හතරවෙනි පදය පස්වෙනි පදය හයවෙනි පදය හත්වෙනි පදය අටවෙනි පදය 9 10 11 පුතලට ඕන තරම් තියෙන්න පුළුවන් හැබැයි අපි ඔක්කොම අල්ලගෙන ගලන්නේ අපි පළවෙනි පදය දන්නවා දෙවෙනි පදය දන්නවා තුන්වෙනි පදය ගන්නවා ඇයිද තේරුණාදරයි අර ස්ටාර් මාක් එක දාපු කෙනින්ම ඔන්න පුතාලා තව ස්ටාර් මාක් එකක් දැම්. ඉස්සෙල්ලා ස්ටාර් මාක් එක දාපු කෙනින්ම කොහොම ලස්සනට අතුරු වල දිනවනවා තව ස්ටාර් මාක් එකක් දාගන්න. තේරුණාද? ෆයින්. ආ ස්ටාර් මාක් එකක් දාගන්න ලස්සනට. ස්ටාර් මාක් එකක් දැම්. හරිද? ෆයින්. මෙහෙම ලියා ගන්න ස්ටාර් මාක් එකක් දාලා. සංඛ්‍යා රටාවක සංඛ්‍යා රටාවක පද කිහිපයක් සංඛ්‍යා රටාවක පද කිහිපයක් පහත ආකාරයට අපට හඳුනාගත හැකිය සංඛ්‍යා රටාවක පද කිහිපයක් පහත ආකාරයට අපට හඳුනාගත හැකිය හරිද රයිට් ඔන්න එතකොට සංඛ්‍යා රටාවක පද කිහිපයක් හඳුනා ගන්න යන්නේ පුතාලා ඉස්සලම කරන්නේ පුතාලා දැන් නිල් පාට පෑනේ ලියුවා නම් 10 20 30 40 කියලා ලියලා අන්න තිත් පෙළක් දා ගන්නවා ඉස්සරහට. කොහොම තිත් පෙළක් දාගන්න. කොහොම තිත් පෙළක් දාගන්න. හරිද? රයිට්. තිත් පෙළක් දාලා ඔයාලා මෙන්න මේක පාඩ පෑණිකින් කොටු කර ගන්නවා. ඊතලයේ මේ මෙතෙන්ට විතරයි දාන්නේ. ඊතලයේ දාලා ලියා ගන්නවා මොකද්ද? පළමු පදය. මොකද අපි කියන්නේ? පළමු පදය. ඊළඟ ඊතලයක් දාලා ලියා ගන්නවා මොකද්ද? දෙවන පදය. මොකද අපි කියන්නේ දෙවන පදය. ඊළඟ ඊතලයක් දාලා ලියුවා මොකද්ද? තුන්වන පදය.
එතකොට තව ඉස්සරහට පද තියෙනවා මේක අපි පළමු පදය කියලා කියනවා මේක දෙවන පදය කියලා කියනවා මේක මොකද අපි කියන්නේ තුන්වන පදය එතකොට පුතේ සංඛ්‍යා රටාවක ඉස්සෙල්ලාම හම්බ වෙනවා නම් අන්න ඒක මොකද අපි කියන්නේ පළමු පදය ඊළඟ එක මොකද අපි කියන්නේ දෙවන පදය ඊළඟ එක මොකද අපි කියන්නේ තුන්වන පදය මේ ඊතල පාඩම ගෙන් ගත්තාට පස්සේ පාඩ තුනකින් ලස්සන දාන්න පුළුවන් මේව තමයි ඔයාලගේ මතකයේ රැඳෙන්නේ සංඛ්‍යා රටාවකින් ප්‍රශ්නයක් ආපු ගමන් මේ සර් දුන්නේව තමයි මතකයේ රැඳෙන්නේ මේ වර්ණ ගණන් යන්නේ ඒකයි අර පුංචි කාලේ පුංචි බබාලාට දෙන්න පුතලා දන්නවද? එක එක පාට එවන්නේ දෙන්නේ. එක එක පාට જાති වලින් හදපු එවන්නේ නේද? ඒ පුංචියගේ මනසේ තියෙන පාට. තේරුණා. ඒක නිසා තමයි ගණිතයේ මේ පාට පෑම් භාවිත කරන්න කියලා ඕන නිකන් සර් කටනාවට කියනවා නෙවෙයි. තේරුණාද? ඒ නිසා පාට පෑම් වලින් කරුවට පස්සේ විභාග කියලා සංඛ්‍යා රටාවේ ප්‍රශ්නයක් ආවොත් මේක පුතලට නැවි මේ පේන්න ගන්නවා. ඒකයි කියන්නේ එහෙම කරන්න කියලා. හයිලයිට් වෙන්නේ කේ පාට නේද තියෙන්නේ? ඈ? ඒ නිසා අපි පාට තමයි අපේ මතකයේ රැඳෙන්නේ. ගොඩාක් පාට જાති අපිට මතකයේ රැඳෙනවා. ඒක නිසා තමයි එහෙම කරන්න කියලා කියනවා ආදරයි. දැන් මොන පුතාලගේ ස්ටමාක් එක දාලා ලිව්වා. ඊට පස්සේ මේක 10 20 34 කියලා ලියලා පුතාලගේ මේක කොරබලා පාඩ පෑණිකේ පළු පදේ කියලා ගත්තා. මේක දෙවෙනි පදේ කියලා ගත්තා. මේක තුන්වෙනි පදේ කියලා ගත්තා. තේරුණාද? පුංචි වෙලාවක් දෙන්න හදාගන්න. පැහැදිලිද? හරි. ලස්සන හදාගන්න හොඳයි. මෙතන පැහැදිලිව දෙන්න ඕනේ ඈ. ගැටලුවක් තහන අවස්ථාවක් දෙන්නම් ඈ හරිද රයිට් ඔන්න දැන් පුතාලයි මම පළවෙනි අභ්‍යාසය කියන්නයි හදන්නේ තේරුණාද රයිට් හොඳට බලා ගන්නකෝ ඔන්න දැන් පුතාලා ලියා ගන්නවා හොඳට බලා ගන්න. පුතාලාගේ දැන් ඔය ලියන පොතේ හොඳට බලා ගන්න ඕනේ. පුංචි අභ්‍යාසයක් අපි කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳට බලා ගන්න. පුතාලා ලියා ගන්නවා මෙන්න මෙහෙම හොඳට බලා ගන්න. මොකද පුතාලාගේ තියෙන්නේ එක එක අභ්‍යාසෙ නේද? ආ right. එහෙනම් පුතාලා ලියා ගන්නවා මෙන්න මෙහෙම හොඳට බලා ගන්න ඕනේ. ප්‍රශ්නේම ලියන්නේ නැහැ. දැන් අටේ පන්තිය ටික ලොකු වෙලා ඉන්නේ නේද? දැන් අපි ප්‍රශ්නේ මෙහෙම ලියන්නේ නැහැ. මුදේ රයිට්. අපි ලියා ගන්නවා එක එක අභ්‍යාසය. මොකද ලියා ගන්නෙ? එක එක අභ්‍යාසය. එක එක අභ්‍යාසය. එක ලියන්න ඕනේ. එක එක අභ්‍යාසය. හරිද රයිට්? ඊට පස්සේ පුතාලගේ ප්‍රශ්න අංක 1 කොහොම දැම්ම එක රවුම් කරගන්න ඕනේ. හරිද? ඊට පස්සේ පුතාලගේ රෝම ඉලක්කම් ටිකක් තියෙනවා නම් ඒ රෝම ඉලක්කම් ටික කොහොමද වරහණක් කරගන්න? ලොකු ප්‍රශ්න රවුම් කරනවා පුංචි වරහන් කරනවා. ලොකු ප්‍රශ්න රවුම් කරගන්නවා පුංචි වරහන් කරගන්න. තේරුණාද? රයිට්. හරිය ලේසියි දැන්. අමාරු නෑ. හරිද රයිට්. දැන් අපි බලමු මොකද අපිට කියන්නේ කියලා. පුතාලට කියනවා 1 3 5 7 9 යන සංඛ්‍යා රටාවේ වාඩ කියනවා පළමු පදය ලියන්න වෙයිද? දෙවන පදය ලියන්න වෙයිද? හතරවන පදය ලියන්න වෙයිද? ඔක්කොම පුළුවන් ලියන්න ගැටලුවක් නෑ. එහෙනම් අපි කියනවා පහලින් දැන් රෝම ඉලක්කංක එක පුතාලගේ දාලා තියෙන්න ඕනේ. මෙතන ලියනවා පළමු පදය සමාන ලකුණ තියෙන්න ඕනේ. ඊළඟ පුතාලගේ දිනවා මොකද්ද? දෙවන පදය සමාන ලකුණ තියෙන්න ඕනේ. ඊට පස්සේ පුතාලගේ දිනවා හතරවන පදය සමාන ලකුණ තියෙන්න ඕනේ. මම සංඛ්‍යා රටාව චුට්ටක් පහලින් ලියා ගන්නම් පුතාලට පේන්න මෙන්න බලන්න. 1 3 5 7 නවය ඔන්න සංඛ්‍යා රටාව මේක සංඛ්‍යා රටාවක් වෙන්නේ ඇයි 1ට 2ක් එකතු වෙලා 3 හැදෙනවා 3ට 2ක් එකතු වෙලා 5 හැදෙනවා 5ට 2ක් එකතු වෙලා 7 හැදෙනවා 4ට 2ක් එකතු වෙලා 9 හැදෙනවා ඒක නිසා තමයි මේක අපි සංඛ්‍යා රටාවක් කියලා කියන්නේ දැන් පුතලගෙන් පළවෙනි පදේ යහනවා මේ තියෙන්නේ සර් ඉස්සලා කියලා දුන්න විදිහට පළවෙනි පදේ කියන්නේ කීයද 1 අන්න අපි පළවෙනි පදේ දැම්මා කීයද 1 දෙවන පදයේ බැලුවා මෙන්න දෙවන පදයේ තියෙනවා පුතාලගේ මේක පළවෙනි එක මේක දෙවෙනි එක එහෙනම් දෙවනි පදයේ වෙන්නේ කීයද 3 හතරවෙනි පදයේ අහනවාමි 1 2 3 4 හතරවෙනි පදයේ අපි ගන්න කීයද 7 ඔන්න අපි 7යි කියලා දැම්ම එහෙනම් පළමු පදයේ 1යි දෙවන පදයේ 3යි හතරවෙනි පදයේ අපි කියන්නේ කීයද 7යි සරලයි නේද වැඩේ ගැටලුවක් නෑ නේද සර් ඒකයි මුලින්ම පළවෙනි පදයේ දෙවෙනි පදයේ තුන්වෙනි පදයේ හතරවෙනි පදයේ කියලා බොහොම පිළිවෙලට පුතාලට කියලා දුන්නු දැන් හරියට ගැටලුවක් නෑ නේද අන්න එහෙනම් පුතාලා දන්නවා පළවෙනි පදයේ ඉන්න ඕනේ 1
දෙවෙනි පදයේ කියලා කියන්නේ 3 ඊළඟට හතරවෙනි පදයේ අහන අපතලයේ තියෙන්නේ මේ 1 2 3 4 හතරවෙනි පදයක අපි ගන්නෙ කීයද 7 දැන් ගැටලුවක් නෑ නේද නිබන්ධන දුන්නාට පස්සෙ ඔවා හරිය සරල වෙනවා ඔයගේ මුකුත් ලියලා ඉන්න දෙයක් නෑ නිබන්ධනම ලස්සන පුතලට උත්තර ටික ලියාගෙන යන්න පුළුවන් වෙයි කතාව පැහැදිලි නේද ඒ නිසා මේක හොඳට තේරුම් අරගෙන හොඳට මහන්සියෙන් වැටි කරන්නයි දේ හරිද හරි ඔන්න එතකොට මේක හරි දැන් මොන සර් කිව්වා නේද CR පොතක් ගන්න කියලා දැන් ඔන්න පුතලට ඇයි කියලා තේරෙයි හරිද ඔන්න දැන් මේකේ උත්තර ටික හරි දැන් ඔන්න සමහරුන්ගේ පොඩි පොතේ මේ පැත්තෙන් ප්‍රශ්න අංක දෙක දාන්න බෑ නේද ඉඩ මදි නේද පොඩි පොතේ සමහරුන්ගේ මේ පැත්තෙන් ඉඩ මදි පුතේ ඒක හින්දා CR පොතේ නම් මේ පැත්තේ ඕන තරම් ඉඩ තියෙනවා හරිද පුංචි පොතකත් සමහරුන්ගේ පුංචියට ලියන්න ඉඩ ඇති හැබැයි ඉඩ මදි නම් පුතාලට මෙහෙන් දාන්න පුළුවන් ප්‍රශ්න අංක දෙක කියලා කමක් නැහැ හැබැයි CR පොතේ නම් මේ පැත්තේ හොඳට ඉඩ තියෙනවා ඒක නිසා හොඳට ලියාගෙන යන්න ආයි යාලුවෝ ඉස්සර වෙන්නනවා ඉතින් අහන්න පුතාලගේ මොකද ඉස්සෙල්ලාම පළමු පදේ අහනවා හොඳට බලා ගන්න පුතාලා මෙතන ලිවා රෝ මිලක් අංක දෙක දාලා පළමු පදය සමාන ලකුණු දාලා ඊළඟ පුතාලෙන් අහනවා දෙවන පදය හොඳයි ඈ දෙවන පදය සමාන ලකුණු දැම්මා ඊට පස්සේ පුතාලෙන් අහනවා පස්වන පදය මොකද අහන්නේ පස්වන පදය අන්න සංඛ්‍යා රටාව සර් ලියන්න පුතාලගේ තියෙන්නේ 4 8 12 ඊට පස්සේ පුතාලගේ තියෙන්නේ කීයද 16 ඊළඟට තියෙන්නේ කීයද 20 එහෙනම් පළමු පදය අහනවා මේ තියෙන්නේ මේ ඉන්න හරිය ලේසි එහෙනම් පළමු පදේ ඉන්නේ කීයද 4යි දෙවෙනි පදය බලනවා මේ තියෙන දෙවෙනි පදේ කීයද තියෙන්නේ 8යි ඊට පස්සේ පස්වෙනි පදය බලනවා 1යි 2යි 3යි 4යි 5යි මෙන්න ඉන්නවා පස්වෙනි පදය අපි ලියන්නේ කීයද 20යි බලන්න කොච්චර ලේසිද කියලා එනම් පුතාලා මේ වගේ සංඛ්‍යා රටාවක පළවෙනි පදය දෙවෙනි පදය තුන්වෙනි පදය හතරවෙනි පදය පස්වෙනි පදය කෝ ගැහුවත් දැන් ගැටලුවක් වෙන්න බෑ ලස්සන ලියන්න පුළුවන් වෙන්න ඕන එහෙදෙද රයිට් ඔන්න පළවෙනි ගානේ පළවෙනි කොටසයි දෙවෙනි කොටසයි දැන් කාටවත් ගැටලුවක් නෑ නේද ඉතින් ඔය වගේ කියලා දෙනවා නම් ගණන් අමාරු වෙයි බලන්න කොනේද ලස්සනට හදන්න පුළුවන් තේරුණාද රයිට් ආ හදාගන්න විනාඩියක් විතර දෙන්නම් කාලය ඈ පස්සට හදා ගන්න හොඳේ ගැළු දිනවන නම් අහන්න ඈ අහන්න අවස්ථාවක් දෙන්න නේද නැත්තම් ගොඩක් යාළුවෝ හොඳයි ඉස්සර වැඩ කරලා පෙන්නනවා නේද එහම මහන්සිලා අපි කරමු හොඳේ නැහැ හරිද රයිට් ඔන්න එතකොට ඒක කොටසත් හරි රයිට් ඊට පස්සේ අපි යනවා පුතාලගේ හොඳට බලන්න දෙවෙනි ප්‍රශ්නේ හරිද දෙවෙනි ප්‍රශ්නේ ප්‍රශ්න ලියන්නේ කවුරු තේරුණාද රයිට් ඔන්න අපි යනවා දෙවෙනි ප්‍රශ්නේ එතකොට පුතාලා දෙවෙනි ප්‍රශ්නේ දාගන්නේ මෙන්න මෙතන අර කෙලීම දෙක මෙතෙන්ද දැම්ම ඔන්න ප්‍රශ්න අංක දෙක රෝමිලා කාංගික දාන්න ඔන්න ඔය විදිහට බලන්න එක ගොඩේ නෑ කැත නෑ බොහොම පිළිවෙල ලස්සනට තියෙනවා තේරුණාද රයිට් ඔන්න රෝමිලා කාංගික හරිද රයිට් රෝමිලා කාංග එක මෙහෙම අහනවා හොඳට අහගන්න 1ක් 9ක් අතර ඇති ඉරට්ට සංඛ්‍යා ආරෝහණ පිළිවෙලට පද පීඩි සංඛ්‍යා රටාව ලියා දක්වන්න කියලා කියනවා ඔන්න දැන් කතාවේ අමාරු කියලා නේද හිතෙන්නේ හොඳට බලමු අපි 1ක් 9ක් අතර ඇති ඉරට්ට සංඛ්‍යා හොඳට බලා ගන්න ඕනේ මෙන්න ඒකර මෙන්න සර් එක ලිව්වා ලියන්නේ පාවාලා එක ලිව්වා හරිද 9 ලිව්වා මේ පැත්තේ ලියන්නේ පා දැම්ම එක තියෙනවා නමේ තියෙනවා මේ සංඛ්‍යා දෙක අතර තියෙන මොනවද
ඉරට්ට සංඛ්‍යා අන්න පුතාලට මම හතේ පන්තියේදී ඉරට්ට සංඛ්‍යා මොනවද කියලා කියලා දීලා තියෙනවා. ඔයාලා දන්නවා ඉරට්ට සංඛ්‍යා කියලා කියන්නේ දෙකෙන් හරියටම බෙදෙන සංඛ්‍යා. එහෙනම් පුතේ 1යි 9යි අතර තියෙන දෙකෙන් බෙදෙන සංඛ්‍යා තමයි ඉරට්ට සංඛ්‍යා කියලා කියන්නේ. එහෙනම් අපි ලියනවා දෙකෙන් බෙදෙන සංඛ්‍යා මොනවද? දෙක අපිට හම්බ වෙනවා. දැන්ම ලියන්න ඇසෙ ලියා ගන්න දෙනවා. හතර හම්බ වෙනවා. හය හම්බ වෙනවා. අට හම්බ වෙනවා හැබැයි 10ත් හම්බ වෙනවා 10 මේ පැත්තේ තියෙන්නේ ඒක හින්දා 1යි 9යි 4 කිව්වහම 10 ගන්න බෑ 10 ලිව්වනම් වැරදි ඒක හින්දා අපි ලියන්නේ ඔන්න ඔය සංඛ්‍යා ටික විතරයි වෙන සංඛ්‍යා ලියන්නේ නැහැ එතකොට පුතේ 1යි 9යි 4 ඉරට සංඛ්‍යා තමයි 2යි 4යි 6යි 8යි වෙන කිසිදු සංඛ්‍යාවක් එන්න බැ ඉරට සංඛ්‍යා කියලා කියන්නේ මොනවද දෙකෙන් බෙදෙන සංඛ්‍යා ඔච්චර ඊට පස්සේ තව මෙහෙට තිත්තරක් දාන්න ඕනේ නැහැ ඇයි අපිට 8ෙන් ඉවර වෙනවා අපිට 9ට මෙහා සංඛ්‍යා ටික තමයි අපි ගන්න කතාව පැහැදිලි නේද ගැටලුවක් නැහැ නේද අන්න හරි දෙවණි එකට යනවා රූලක් අරින්න එක ගොඩේ ලියන්න එපා එහෙම ලියන්නේ නැහැ ගණිතයේ රූලක් ඇරලා ලස්සනට පිළිවෙලට පහළට යන්න ඕන එහෙමද රයිට් බලමු දෙවණි එක මොකද්ද කියන්නේ කියලා උතලට මෙහෙම කතාවක් කියනවා 6 සිට 36 තෙක් ඇති 6 ගුණාකාර ආරෝහණ පිළිවෙල පද පීඨ සංඛ්‍යා රටාව ලියා දක්වන්න කියලා කියනවා එතකොට 6ෙන් පටන්ගෙන කියන යනවාද අපි 36 ට යන්න ඕනේ හැබැයි යන්නේ මොනවද 6 ගුණාකාර මොනවද යන්නේ 6 ගුණාකාර එහෙනම් පුතලා දන්නවා අපිට හම්බ වෙන්නේ පළවෙනි ගුණාකාරයේ කීයද 6 ඊළඟට ඊළඟ එක ගන්නවා ඒ කියන්නේ 6 වාරයක් එක තමා ගුණාකාර ගුණාකාර මම කතා කළා පුතලට කතා කරේ නැහැ කියලා කාටවත් කියන්න බැහැ ගුණාකාර කතා කරලා දිනව හතේ පන්තියේ ගුණාකාර වෙනම කතා කළා බොහොම පැහැදිලි එහෙනම් පුතේ 6ේ දෙවනි ගුණාකාරය තමයි අපි කියන්නේ කීයද 12 6ේ දෙවනි ගුණාකාරයේ කීයද 12 6ේ තුන්වෙනි ගුණාකාරයේ 6 වාරයක් 3 18යි කොහොමද ගුණාකාර කතා කරේ නැත්තම් අද මේ වගේ ලියන්න පුළුවන්ද ඊට පස්සේ 6ේ හතරවෙනි ගුණාකාරය 6 වරක් 4 24යි ඊළඟ එක 6 වරක් 5 කීයද 30යි 6 වරක් 6 කීයද 36යි එතනින් එහා ලියන්න බෑ කොහොමද මේ සංඛ්‍යා ටික ආරෝහණ පිළිවෙලට තියෙනවා ඒ කියන්නේ කුඩාය කේන්ද්‍ර විශාලයකට යන විදිය තමයි ලියන්න කියලා කියන්නේ එහෙනම් මේ පළවෙනි එක 6 ඊළඟ එක 12 ඊළඟ එක 18 ඊළඟ එක 24 ඊළඟ එක 30 ඊළඟ එක තියෙන කීයද 36 ඔන්න 6 ගුණාකාර රටාව දේසී නේද වැඩි ගැටලුවක් නෑ නේද බලන්න ගුණාකාරය දෙන්න කියලා දුන්නේ ඔන්න ඕකයි සර් දන්නවා 8 පන්දේදී ගුණාකාර හම්බ වෙනවා කියලා ඔන්න දැන් පුතරාට ගුණාකාර ගැටලුවක් නෑ හැබැයි ගුණාකාරය දෙන්න මම කියලා දුන්නේ නැත්තම් මොකද වෙන්නේ යන්න අමාරු වෙනවා ඒ නිසා පුතාලා හොඳට මතක තියාගන්න 6 ගුණාකාර 6 12 18 24 30 36 ඒ වාද හරි ලස්සන ලියාගන්න පැහැදිලිව තියෙන්න ඕනේ ඈ ලස්සන උදේ පැහැදිලිව හදාගන්න ලස්සනට හරි ගැටලුවක් අමාරු තමයි තියෙනවා නම් අහන්න අවස්ථාවක් දෙන්නම් ඈ හරිද රයිට් ඊළඟට පුතාලගේ යනවා තුන්වෙනි ප්‍රශ්නේ මෙන්න පුතාලගේ තුන්වෙනි ප්‍රශ්නේ ඒතර පළවෙනි එක හරි දෙවෙනි එක හරි හොඳේ රයිට් මෙන්න තුන්වෙනි ප්‍රශ්නේ පුතාලා අර වගේම රූලක් ඇරලා පහළට දා ගන්නවා කීයද 3 ඒතර තුන්වෙනි එක මෙහෙමයි හොඳ බලා ගන්න පුතාලා සමහරවිට බෝඩ් එක පේන්නේ නැතුව ගියොත් කියලා මං චුට්ටක් උඩින් ලියන්නම් 3 ප්‍රශ්නාංක 3 මෙන්න තුන්වෙනි ප්‍රශ්නාංක හොඳ බලා ගන්න ප්‍රශ්නාංක 3 තුනත් හරි ලේසි බලන්න කොහොමද අහන්නේ කියලා හතට වැඩි ඉරට්ට සංඛ්‍යා ආරෝහණ පිළිවෙලට පද පීති පීඨ සංඛ්‍යා රටාව හතට වැඩි මොනවද
ඉරට්ට සංඛ්‍යා ඉරට්ට සංඛ්‍යා දන්නවා මොනවද දෙකෙන් බෙදෙන සංඛ්‍යා එතකොට ලියන්න එපා හතට වැඩි වෙන්න ඕනේ හතර අඩු ඉරට්ට සංඛ්‍යා තිබ්බට ඒව ගන්න බැ හතට වැඩි ඉරට්ට සංඛ්‍යා නම් අපිට හම්බ වෙන්නේ පළවෙනි එක කීයද 8 ලියන්න එපා 8 ඊළඟ ඉරට්ට සංඛ්‍යා තමයි අපිට හම්බ වෙන්නේ කීයද 8න් පස්සේ 9 ගන්න බැ කීයද 10 10 තමයි දෙකෙන් බෙදෙන්නේ ඊළඟ අපි ගන්නවා කීයද 12 ඊළඟ අපි ගන්නවා කීයද 14 ඊළඟ අපි ගන්නවා කීයද 16 තව ඉස්සරහට යන හින්දා ඔහොම දිත්තේලක් දානවා හතට වැඩි වෙන්න ඕනේ කොහොමත් හතේ රට සංඛ්‍යාවක් වෙන්නේ නැහැ ඒක නිසා පුතේ හත ලියන්න බෑ එහෙනම් 8 10 12 14 16 තව කීපයක් මෙහෙ ලිව්වත් කමක් නැහැ අඩුමාණි සංඛ්‍යා හතරක් පහක්වත් ඔයාලා ලියන්න ඕනේ එහෙනම් දැන් අන්න ඔයාලා ගැටලුවක් නැහැ 8 10 12 14 16 ඔන්න ඉතුරු සංඛ්‍යා ටික බලන්න කොච්චර මෙයා ලියසිද කියලා මේ වගේ පුතාලට කියලා දෙනවා නම් ගණන් හදන්න බැයි හරි ආසයි පුතේ ගණිතේ හරි ආසාවෙන් කරපු ලං සබ්ජෙක්ට් එක පැහැදිලිද රයිට් ඔන්න තුන ලස්සන හදා ගන්න හොඳේ තුන උදේ පැහැදිලිව හදා ගන්න හොඳේ හරි ඊළඟට ඔන්න හතේ පන්ති කියලා දුන්න එකක් එනවා ඈ සර් කිව්වනේ මූලික ගණිත සංකල්ප ටික හතේ කතා කරනවා කියලා ඊළඟටේ දිනා මොනවද ප්‍රථමක සංඛ්‍යා උඹලට මතකද ප්‍රථම සංඛ්‍යා අපි කතා කළා දැන් චුට මතක් කරලා බලන්න ප්‍රථම සංඛ්‍යාවක් කියන්නේ මොකද්ද කියලා ඇහුවොත් මතකෙට එනව නේද මොනවද ප්‍රථම සංඛ්‍යා කියලා කියන්නේ සාධක දෙකක් පමණක් තියෙන සංඛ්‍යා තමයි මොනවද අපි ප්‍රථමක සංඛ්‍යා කියලා කිව්වේ කොහොමද සර් එතෙන්දී ප්‍රථම සංඛ්‍යා කියලා දීලා තිබුණ නැත්තම් එක පාර අටේ පන්තිවල ප්‍රථම සංඛ්‍යා කිව්වා නම් කොහොමද ඉනිසා පුතාලා හොඳට මතක තියාගන්න ප්‍රථම සංඛ්‍යා සර් හතේ පන්තිවල කියලා දුන්නා දැන් ලේසි වෙයි මොකද පුතේ ප්‍රශ්නේ අහන්නේ දෙකෙන් පටන්ගෙන ප්‍රථමක සංඛ්‍යා ආරෝහණ පිළිවෙලට පද පිටි සංඛ්‍යා රටාවලිය දක්වන්න කියලා කොහොමත් අපි දන්නවා පුතේ දෙක තමයි අපිට හම්බ වෙන පළවෙනි ප්‍රථමක සංඛ්‍යා ඊළඟ එක දැන් පුතාලා ගහුවොත් දන්නවා පුතාලා සර්ට කියනවා සර් එක අනිවාර්යෙන් දන්නවා ඊළඟ ප්‍රථම සංඛ්‍යාව කීයද 3 ඇයි 3ට තියෙන සාධක 2යි 1යි 3යි විතරයි ඊළඟ එක කීයද එන්නේ 5 ඊළඟ එක කීයද 5 ඊළඟ එක කීයද 7 ඊළඟ එක 9 ලියන්න හැදුවොත් 9 ප්‍රථමක නෙවෙයි කියලා මම පුතාලාට කියලා ඇති 9 ප්‍රථමක වෙන්නේ නැහැ කලබලේ හරි කිසිම යාළුවෙක් නැමේ ලිව්වොත් ටීචර් ලොකු වැරද්දක් දායි 9 ප්‍රථමක නෑ එහෙනම් ඊළඟට අපිට හම්බ වෙන්නේ කීයද 11 අන්න තව ඉස්සරහට යනවා කියලා තිත් පෙරක් දාගන්න කතාව පැහැදිලිද තේරුණාද ඇයි පුතේ 9 ප්‍රථමක වෙන්නේ නැත්තේ මේ බලන්නකො 9 හරි නපුරුයි නේද මේ බලන්නකො මේ 9 9 එකෙන් බෙදෙනවා 9 3ෙන් බෙදෙනවා 9 9ෙන් බෙදෙනවා 9 බෙද ඉලක්කම් 3ක් තියෙනවනේ ඒකයි 9 ප්‍රථමක වෙන්නේ නැත්තේ දෙක බෙදෙන සංඛ්‍යා දෙකයි තියෙන්නේ 1යි 2යි 3 බෙදෙන්නේ 1යි 3යි 5 බෙදෙන්නේ 1යි 5යි 7 බෙදෙන්නේ 1යි 7යි 11 බෙදෙන්නේ 1යි 11යි විතරයි මෙයා හරි නපුරුයි ඒක නිසා එයාට කී දෙනෙක් ඉන්නවද යාළුවෝ නපුරුම යාළුවෝ 3 දෙනෙක් ඉන්නා එනිසා 9 අපි ප්‍රථමක කියලා කියන්නේ නැහැ කොහොමද ප්‍රථම සංඛ්‍යා හතේ පන්තියේ කියලා දුන්නේ නැත්තම් මුතන මතයේ තිය වගුවක සාධක ගාන ඊට පස්සේ ප්‍රථමක වෙනවද ප්‍රථමක වෙන්නේ නැද්ද ඔක්කොම සර් කියලා දුන්නා කොහොමද ඒවා කියලා දුන්නේ නැත්තම් අනිත් පාඩනොත් යාළුවෝ එහෙම තමයි ඉස්සරහදී හම්බ වෙනවා එහෙදිද ආයි ඔන්න ප්‍රශ්න අංක කීයද 7 එච්චර ප්‍රශ්න අංක 7 හොඳට පැහැදිලිව හදා ගන්න හොඳේ ප්‍රශ්න අංක 7 හොඳට පැහැදිලිව තියෙනවා ලස්සනට ප්‍රශ්න අංක 7 ලස්සන හදා ගන්න හොඳේ නැහැ ප්‍රශ්න ලියන්නේ නැහැ ප්‍රශ්නේ පිටපත් කරගන්න කියලා කිව්වොත් විතර පිටපත් කරගන්න නැත්නම් අවශ්‍ය නැහැ පැහැදිලිද රයිට් හරි ඊළඟට අපි යනවා පුතාලගේ ප්‍රශ්න අංක 3ට ප්‍රශ්න අංක 3 අන්න 3ේ මෙහෙම කතාවක් කියනවා පහත දැක්වෙන ප්‍රකාශ අභ්‍යාස කොටේ පිටපත් කරගෙන අන්න දැන් ප්‍රකාශ ටික අභ්‍යාස කොටේ ලියා ගන්න ඕනේ ලියාගෙන නිවැරදි ඒවා ඉදිරියේ හරි ලකුණද වැරදි ඒවා ඉදියේ වැරදි ලකුණද යොදන්න කියලා කියනවා පුතාලා ඉස්සෙල්ලාම කරන්නේ 3 කියලා රෝමිලා අංකයක දාලා ඔය දීලා තියෙන ප්‍රකාශනේ ලියා ගන්න ඕනේ පුතාලගේ
අභ්‍යාස පොතේ තේරුණාද ආ දීලා දින ප්‍රකාශ හරි වැරදි දාන්නේ සර් කියනකම් හරි වැරදි දාන්නේ සර් තමයි කියන්නේ ඔක හරි වැරදිද කියලා එතකම් පුතාල හරි වැරදි දාන්නේ හැබැයි හිතේ තියන් ඉන්න සර් මං හිතනවා මේක හරි කිය මං හිතනවා මේක වැරදි කියලා පුතාලේ හිතේ තියන් ඉන්න කියලා හරිද සර් තමයි උත්තරේ කියන්නේ එතකම් පුතාල හරි වැරදි දාන්නේ නැහැ ආ ලියාගෙන ඉන්න ලස්සන ප්‍රකාශනේ පුංචි වෙලාවක් දෙනවා ලියා ගන්න අවසානයේ ඔහොම පුතාල වරහණක් දාලා කියන්න අන්න ඒක ඕනම් පාඩ පැනකින් දාන්න පුළුවන් තේරුණාද ඊට පස්සේ දෙවෙනි එකක් ලියන්න ඒ වගේ පුංචි වෙලාවක් දෙන්නම් ඔහොම වරහණක් දා. තුන්වෙනි එකක් ලියන්න ඊට පස්සේ ඔහොම වරහණක් දාගන්න. හරිද? ආර. ඉස්සෙල්ලා එක්ක කරගන්න පුතලා කලබල නැතුව. කලබල නැහැ පාඩුවේ ලියාගෙන යන්න ඈ සර් වෙලාව දෙනවා ඈ විනාඩියක් විතර දෙන්නම් කාලය ඈ. තව විනාඩියක් විතර කාලය දෙන්නම් හොඳේ. කලබල නැතුව පාඩුවේ ලියා ගන්න හොඳේ. කලබල වෙන්නේ නැහැ. उधर पहले वो लिया गया नहीं है अभी नारियल देना कौन है දැන් බලමුද දැන් බලමු නේද හරි හරි දැන් බලමු අපිට හදාගන්න පුළුවන් දෙයක් හරි වැරදි දාන්න පුළුවන් දෙයක් කියලා අර කවුරුත් අනියම දාන්නේ නැහැ සර් කියලා දෙකක් ඉන්න ඕනේ මෙන්න පළවෙනි එක හොඳේ අර පුතාලා හරි වැරදි දාගන්න මෙතන හොඳේ අය හොඳට බලාගන්න දැන් හොඳට බලාගන්න හොඳේ හරි දැන් ඕන්න ඔය අපි එකපාරට නිකම්ම එහෙම හරි වැරදි දාන්නේ නැහැ හොඳට හිතලා හරි වැරදි දාන්න संख्या
වැඩි වෙන පිළිවෙලට වගේම අඩු වෙන පිළිවෙලට සංඛ්‍යා රටා තියෙන්න පුළුවන්. හැබැයි යාළ එහෙම කියන්නේ නැහැ. යාළ කියනවා සංඛ්‍යා රටාවක පද සෑම විටම අනු පිළිවෙලින් වැඩි වෙන පිළිවෙලට තියෙන්න ඕන. වැඩි වෙන පිළිවෙලටම තියෙන්න ඕනේ. වැඩි වෙන පිළිවෙලට තියෙන්න ඕනේ සංඛ්‍යා රටාවේ පද අඩු වෙන පිළිවෙලට තියෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලා හොඳට මතක තියාගන්න සංඛ්‍යා රටාවේ පද අඩු වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. එහෙනම් යාළ කියන්නේ බොරුවක්. යාලා කියන්නේ වැඩි වෙන සෑම විටම වැඩි වෙන්න ඕනලු නෑ වැඩි වෙන්න ඕනේ නෑ මේ වගේ අඩු වෙන පිළිවෙලට තියෙන්නත් පුළුවන් එහෙනම් පුතලා තේරෙනවා යාලා කියන්නේ බොරුවක් බොරුවක් කියනවා නම් මෙතන දාන්නේ මොකද්ද අපි වැරදි ලකුණක් මොකද අපි දාන්නේ වැරදි ලකුණක් අන්න හොඳට හිතන්න ඕනේ මේ තියෙන්නේ වැඩි වෙන පිළිවෙලට මේක තියෙන්නේ මොකද්ද අඩු වෙන පිළිවෙලට එතකොට පුතේ වැඩි වෙන පිළිවෙලට වගේම අඩු වෙන පිළිවෙලට සංඛ්‍යා රටා තියෙන්න පුළුවන් එහෙනම් පළවෙනි ප්‍රකාශන අපි කියන්නේ මොකද්ද වැරදි ඔන්න ඔවා හොඳට හිතන්න ඕනේ එහෙදද රයිට් අපි යනවා දෙවෙනි එකට මෙන්න දෙක පුතේ දෙක මෙහෙම කියනවා හොඳට බලා ගන්නකෝ සංඛ්‍යා රටාවක ඇති පදවල අගයන් එකිනෙකට වෙනස් විය යුතුයේ සංඛ්‍යා රටාවක තියෙන පද ටික වෙනස් වෙන්න ඕනේ අන්න ගැටලුවක් එනවා සංඛ්‍යා රටාවක තියෙන පද ටික වෙනස් වෙන්න ඕනේ එතකොට මෙන්න බලන්න කොනම සංඛ්‍යා 2 2 2 2 2 මේක සංඛ්‍යා රටාවක්ද මේක සංඛ්‍යා රටාවක්ද නැත්නම් මේක 3 3 3 3 3 මේක සංඛ්‍යා රටාවක්ද ඔන්න දැන් ඔයාලට අවස්ථාවක් දෙන්න ඔන්න මයික් ඕන් කරනවා දැන් ආ දැන් කියන්න බලන්න ඔන්න ඔයාලට අවස්ථාවක් ඉල්ලුවානේ නේද බලමු දැන් යාළුවෝ කියයිද කියලා उत्तर उत्तर संख्या රටාවක 10 වෙනි පදේ ඔන්න බලාගන්නකෝ ඔන්න සංඛ්‍යා රටාවක 10 වෙනි පදේ 10 වෙනි පදේ කියන්නේ 10 වෙනියට තියෙන ඉලක්ක 10 වෙනි පදයේ තව සංඛ්‍යා රටාවක 10 වෙනි පදයට අසමාන නම් එහෙම කිව්වම තමයි ගැටලුව නම් ඒ සංඛ්‍යා රටා දෙක අසමාන වේ ඒ කියන්නේ මෙහෙමයි මෙන්න බලන්නකෝ ඔහොම ඔහොම ලියාගෙන යනකොට සංඛ්‍යා ටිකක් අපි දැන් ඔබ සංඛ්‍යා ටිකක් පිළිවෙල ලියාගෙන යමුකෝ ඔන්න 10 වෙනියට හම්බ වුණාලු ඔයාලට කියනවා 10 වෙනි පදයේ තවත් සංඛ්‍යා රටාවක 10 වෙනි පදයට අසමාන නම් එක
එතකොට ඔන්න මෙතන හම්බුණා කියලා හිතමුකෝ අපි 9 කියලා සංඛ්‍යාවක් මේක 9 ආය සංඛ්‍යා රටාවක් කොහොම ලියාගෙන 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 යනකොට ආයෙත් අපිට කියනවා සංඛ්‍යා රටාවක 10 වෙනි පදේ තවත් සංඛ්‍යා රටාවක 10 වෙනි පදේ අසමාන නම් එතකොට මෙතන අපි හිතමුකෝ අසමාන වෙන්නේ 8යි කියලා මෙතන පුතාගේ මෙතන 9 එනවා මෙතන 8 එනවා අසමාන නම් ඒ සංඛ්‍යා රටා දෙක අසමාන වේ කියලා කියනවා. එතකොට මේ සංඛ්‍යා රටා දෙක සමාන වෙන්නේ නැහැ කියලා කියනවා. හරිද වැරදි? අසමාන වේ. එතකොට ඇත්තටම මේ සංඛ්‍යා රටා දෙක මොකද වෙන්න ඕනේ? අසමාන වෙන්න ඕනේ පුතේ. සමාන වෙන්න විදිහක් නැහැනේ. අනිවාර්යෙන් මොකද ඉන්නේ මේ සංඛ්‍යා දෙක වෙනස් නම් මේ දෙක මොකද වෙන්න ඕනේ? අසමාන වෙන්න ඕනේ. එහෙනම් ඒ ප්‍රකාශයක් මොකද අපි කියන්නේ? හරි. එතකොට මේක වැරදි මේක හරි මේකත් හරි. කතාව පැහැදිලිද? එතකොට කලවිලි එක වැරදි ඊළඟට අනිවාර්යෙන් මොකද වෙන්න ඕනේ? හරි ප්‍රකාශ දෙකක් වෙන්න ඕනේ. මේ දෙක අසමානයි නම් බොහෝ දුරේ සංඛ්‍යා රටා දෙක අසමාන දෙකක් වෙන්න ඕනේ. කතාව පැහැදිලිද? ඔන්න ඔය තුන්වෙනි ප්‍රශ්නේ විතරයි චුට්ටක් පුතාලාට ගැටලුවකට තියෙන්නේ. හිතාගන්න චුට්ටක් අමාරු තැනකට තියෙන්නේ. හැබැයි ඉතුරු ප්‍රශ්න ටික ඔක්කොම පුතාලා මන් දන්නවා. තනියම ලිව්වා. සමහරවට වෙන්නවා ලීලා ඉවර වෙලා මං හදන්නත් කලින් සමහරව හදලා ඉවරයි. ඒ නිසා අපිට අමාරු දේවල් නෙමෙයි පුතේ. හොඳට කල්පනාවෙන් උමනාවෙන් කරගෙන යන්නයි තියෙන්නේ. තේරුණාද? ඔන්න දැන් සංඛ්‍යා රටා කියන පාඩමේ ලොකු කොටසක් අපි හරි. පැහැදිලිද? right. ඊළඟට අපි ඊළඟ මාතෘකාවට චුට්ටක් කතා කරනවා. දැන් පුතාලාට ගැටලුවක් තියෙනවා නම් අහන්න චුට්ටක් මයික් ෆෝන් කරන්න ඈ. හරි. බලන්න කාට හරි ගැටලුවක් තියෙනවද කියලා අහන්න බලන්න. කාට හරි ගැටලුවක් තියෙනවද? ඔකේ. සර් මම ගෲප් එකට සර් නිබන්ධනේ දානවා නම් දාන්නේ ആയി. නිබන්ධනේ දාන්න දැන් පුතාලෝ ඉන්න ගෲප් එක තමයි නිබන්ධනේ දාන්නේ ඈ. පුතාලෙන් ඉන්න ගෲප් එකක් තියෙනවනේ. වෙන් 8 කියලා. අන්න ඒක තමයි නිබන්ධනේ දාන්නේ. හොඳේ. संख्याई දැන් සංඛ්‍යා රටාවක පද ඔව් දැන් සර් මේලියා දින සංඛ්‍යා රටාවේ දැන් අපි මේක හිතන්නකෝ 2 2 2 2 දැන් උහුම සංඛ්‍යා රටාවක් තිබුණොත් හරිද දැන් මේක ඇත්තනම පද ඔක්කොම එකමනේ සමානයිනේ ඒත් මේ වගේ එකකට අපි සංඛ්‍යා රටාවක් කියලා කියන්නේ නෑ අනිවාර්ය සංඛ්‍යා රටාවේ පද තියෙනකොට මොකද වෙන්න ඕනේ දැන් උදාහරණයක් ගන්නකො මේක 10 20 30 40 මේක සංඛ්‍යා රටාවක් එතකොට මේ සංඛ්‍යා රටාවේ පද වෙනස්. කියන්නේ මේක නෙමෙයි මෙතෙන්ද තියෙන්නේ. මේක නෙමෙයි මෙතෙන්ද තියෙන්නේ. මේක නෙමෙයි මෙතෙන්ද තියෙන්නේ. එනිසා පද වෙනස් පුතේ. අන්න ඒකයි කියුවේ මේක සංඛ්‍යා රටාවක් කියලා අපි ගන්නෑ. මේක තමයි අපි සංඛ්‍යා රටාවක් කියලා ගන්න. ඒකයි මේකට මම පුතාගේ හරි දැන්. දැන් කතාව පැහැදිලිද? නම එනවා. සේ එතකොට තුන්වෙනි ප්‍රශ්නේ තුන්වෙනි එකත් සර් චුට්ටක් කියලා දෙන්නකෝ. ආ තුන්වෙනි එක මෙහෙමයි කියන්නේ. ඔව්. සංඛ්‍යා රටාවක 10 වෙනි පදේ තවත් සංඛ්‍යා රටාවක 10 වෙනි පදේ අසමාන නම් ඒ සංඛ්‍යා රටා දෙක අසමාන වේ. සර් ගත්තේ දැන් මේ විදිහට යනකොට මේක පළවෙනි පදේ මේක දෙවෙනි පදේ මේක තුන්වෙනි පදේ මේක හතරවෙනි පදේ මේක පස්වෙනි පදේ ඒ වගේ යනකොට මේක තමයි අපි 10 වෙනි පදේ කියලා ගත්තේ. ඉතින් මේ සංඛ්‍යා රටා දෙක මේ සංඛ්‍යා දෙක වෙනස් වෙනවා කියලා කියන්නේ අනිවාර්යෙන්ම මේ සංඛ්‍යා රටා දෙක අසමාන වෙන්න ඕනේ. මේකේ සංඛ්‍යා රටා දෙක සමාන වෙන්න විදිහක් නැහැ. අසමානයි වෙනවා කියලා තිබුණ නිසා තමයි අපි හරිය කියලා දැන් අනිවාර්යෙන්ම මේ සංඛ්‍යා රටා දෙක මොකද වෙන්න ඕනේ? අසමානීයවා දෙකක් වෙන්න ඕනේ. අසමානීයවා දෙකක් වෙන්න නිසා තමයි මේ සංඛ්‍යා රටා උතන අසමානයි කියලා කියන නිසා තමයි මෙතෙන් පුතාලා හරි මාක් කියක් දැන්. දැන් කතාව පැහැදිලිද? ඔව්ස අනේ හරි. සම්බන්ධයෙන් නිබන්ධනේ කියන්නේද? සර් හතවසර ගෲප් වලින් අයින් වෙන්නද? හතවසර ගෲප් වලින් අයින් වෙන්නද? හතවසර ගෲප් වලින් අයින් වෙන්න කියලා අහනවාද? මට ඇහෙන්නේ නැහැ පුතේ. සර් ග්‍රේඩ් 8 කියලා ගෲප් එකක් නැහැනේ. සර් හතවසර ගෲප් වලින් අයින් වෙන්නද? අවුරුද්දෙන් ගෑප් කරලා නේද? කවුරුත් තියෙන ගෲප් වලින් අයින් වෙන්න එපා. ඔහොමම ඉන්න. තේරුණාද? ඔහොමම ඉන්න. ඔයාලා අපේ ආයතනයේ විසින් ඔයාලා අලුත් ගෲප් එකකට ඇඩ් කරලා එහෙම හරි ගස්සලා තියෙනවා. ඔයාලා මොකොත් අයින් වෙන්න යන්න ඒව කරන්න එපා. තේරුණාද? ඔයාලව ඉන්න දාලා තියෙන ගෲප් එකේ එහෙමම ඉන්න. එතකොට ඒක හරියනවා හරියට. ගෲප් එක දාන්න ඕනේ නැද්ද? මොකද්ද?
හත ශ්‍රේණියන් ගෲප් වලින් අයින් වෙන්නද කියලා. ආ හතෙන් ඉතින් අයින් වුණා කියලා ගැටුවක් නැහැ. දැන් අපි අටෙන් ඉන්නේ නේද? ඒ නිසා ගැටුවක් වෙන්නේ නැහැ. හරි. ඊළඟට වුණා අපි ඊළඟ මාතෘකාවේ ඊළඟ මාතෘකාවේ අපි චුට්ටක් කතා කරනවා පුතේ. සංඛ්‍යා රටාවකට පාද පද කීපයක් පාඩකාවට අපිට හඳුනාගත හැකි කියලා ඒකත් දුන්නේ සර්. ඔව්. මෙතනදී බං 40 කියලා දුන්නේ. ඒකේ 40 කොටු කරගන්න නැද්ද සර්? නෑ ඒකේ 40 කොටු කරගන්න ඕනේ නෑ පුතේ. ඒයි දන්නවද? අපි ගත්තේ පළවෙනි පදය, දෙවෙනි පදය, තුන්වෙනි පදය, හතරවෙනි පදය කියලා පද කීපයනේ අපි ගත්තේ. ඒ නිසා ප්‍රධානී ඔක්කොම පද කොටු කරගන්න ඕනේ නෑ. ඔක්කොම පද කොටු කරගන්න ඕනේ නෑ. පළවෙනි පදය, දෙවෙනි පදය, තුන්වෙනි පදය කියලා ඒ පද කීපය සර් ගත්තේ. ඉතින් පුතා 40 කොටු කරගත්තොත් වායක හතරවෙනි පදය කියලා ලියන්න වෙනවා. එහෙනම් ඒ නිසා කොටු කරන්න ඕනේ නෑ මුනි. තව එහෙම ගැටලු තියනවද? සර් සර් පන්තිය වෙන වෙලාවකට දාගන්න පුළුවන්ද? බැ පුතේ පන්තිය නම් වෙලාව නම් වෙනස් කරන්න බැ පුතේ. මේ වෙලාවම තමයි යන්නේ. අව ගැටලුවන් සර් යන්නේ සර් දැන් සර් මේ මේ ක්ලාස් එකේ රෙකෝඩින්ග් එක සර් වෙබ්සයිට් එකට දාන්නවද? ඔව් වෙබ්සයිට් එකට දානවා. ඔක්කොම රෙකෝඩින්ග් වෙබ්සයිට් එකට දානවා ඈ. ඔයාලට වෙබ්සයිට් එක බලන්න පුළුවන් ගැටලුවක්. මම අද තමයි ක්ලාස් එකට ආයේ. මොකද සර් වෙබ්සයිට් එකේ නම? වෙබ්සයිට් එකේ නම දාන්නම් ගෲප් එකට ඈ. වෙබ්සයිට් එකේ නම දාන්නම් ගෲප් එකට. හොඳේ. www.highlandcollege.lk. ආ ඔය කියන්නේ නේද? ඔය අවුරු එක යාලේ කිව්වේ www. संख्या රටාවක පොදු පදයේ පද තියෙන සංඛ්‍යා රටාවක පොදු පදයක්. මුද්‍ර බලා ගන්න පුතාලා මෙන්න බලන්නකෝ. දැන් ඔන්න අර පුතාලගේ CR පොතේ ලබන සතියේ ඉඳලා නිබන්ධන අපිට දෙන්න පුළුවන් වෙයි. මම කියන්නම් නිබන්ධන තාලනකොට නිබන්ධන තියෙනකොට හරි ලේසි නේද වැඩේ. හරි. පුතාලගේ තව පුංචි මාතෘකාවක් ලියා ගන්නවා සංඛ්‍යා රටාවක. සංඛ්‍යා රටාවක මොකද්ද? පොදු පදය. මොකද්ද තියෙන්නේ? පොදු පදය සංඛ්‍යා රටාවක පොදු පදය නැත්නම් අපි මේකට තව නමක් කියනවා සාධාරණ පදය. මොකද අපි කියන්නේ සාධාරණ පදය. නම් දෙකම ලියා ගන්න ඕනේ. සංඛ්‍යා රටාවක පොදු පදය නැත්නම් මොකද අපි කියන්නේ සාධාරණ පදය. ඔය නම් දෙකම තියෙන්න ඕනේ. පොදු පදය කියලා කිව්වත් එකයි සාධාරණ පදේ කියලා කිව්වත් එකයි. තේරුණාද? පොදු පදේ කියලා කිව්වත් එකයි සාධාරණ පදේ කියලා කිව්වත් එකයි. ඒකවල ලියා ගන්නවා සංඛ්‍යා රටාවක පොදු පදය නැත්නම් මොකද අපි කියන්නේ සාධාරණ පදය. පාඩ පෑනක් අරගෙන ලස්සන මේකත් උමාන් ලයින් කරලා හදා ගන්න. තේරුණාද? රයිට්. ඔන්න දැන් හොඳට අහගන්න. වෙන වැඩ කිසිවක් කරන්න බෑ. හොඳට අහගන්න ඕනේ. හරිද? රයිට්. ඔන්න මන් දැන් සංඛ්‍යා රටාවල් ලියන්නකො ලේසි එකක් දෙක 4 6 8 ඊට පස්සේ 10. දැන් මේ සංඛ්‍යා රටාවේ පුතාලයන් අහනවා පළවෙනි පදය. ආ ඔයාලා කියනවා හරි සර් දෙක. අහනවා දෙවෙනි පදය කීයද? 4. ලියන්න පුළුවන් ගැටලුවක් නැහැ. තුන්වෙනි පදය අහනවා කීයද? 6. හතරවෙනි පදය අහනවා එව්ව ගමන් කියනවා 8. පස්වෙනි පදය අහනවා කීයද? 10. හැබැයි එහෙම එහෙම ගිහලා ඔයාලයන් අහනවා එමෙම ගිහිල්ලා අහනවා 15 වෙනි පදය. කොහොමාරි යාළුවනේ 15 වෙනි පදයත් හරි ගස්සලා කියන්න පුළුවන් නේ? ගැටලුවක් නැහැනේ. 15 වෙනි පදය හවොත් මේ වගේ ලියලා කියන්න පුළුවන්. එහෙම නැතු ඔයාලෙන් අහනවා 100 වෙනි පදය කීයද සංඛ්‍යා රටාවේ? 100 වෙනි පදය. අන්න එතකොට ගැටලුවක් එනවා. සර් කොහොමද 100 වෙනකන් ලියන්නේ? ලියන්න නැතුව කියන්න බෑනේ පුතේ. 100 වෙනකන් අපි ලියන්න එපැයි. කියන්න බෑ කොහොමද කියලා. අන්න පුතාලට ගැටලුවක් එනවා. ඊපස්සේ තව යාළුවෙක් අහනවා මේ සංඛ්‍යා රටාවේ
එකසිය පනස් සිරිපදේ ගීයද අන්න පුතාලට ගැටලුවක් එනවා කොහොමද එකසිය පනස් සිරිපදේ හොයාගන්න හදන්න බෑ එකසිය පනස් සිරිපදිය හදන්න බෑ ඊට පස්සේ වලෙන් අහනවා මේ සංඛ්‍යා රටාවේ දෙසිය වෙනි පදේ ගීයද ආව සමහර උත්තර දාන බෑ ඇදෙසිය වෙනි පදේ ගීයද හදන්න ගේ මොකේ දෙසිය වෙනකම් කොච්චර ලියන්නද ඊළඟට තව එක්කෙනෙක් අහනවා මේ සංඛ්‍යා රටාවේ 500 වෙනි පදේ කීයද 500 වෙනි පදේ කීයද ඕ සමහර උත්තර දානවා ඒ තියෙන 2 4 6 8 කියන සංඛ්‍යා රටාවෙදි ආයෙනම් වල මේකේ දාන්නකෝ බලන්න මෙන්න මේකේ දාන්නකෝ එනම් බලන්න ආ මෙන්න බලන්නකෝ සර් අහනවා මම දාන්නම්කෝ 12 සංඛ්‍යා රටාවක් 12 24 36 48 ඔන්න සංඛ්‍යා රටාවක් මම වලින් අහනවා මේකේ සියවෙනි පදේ කීයද සියවෙනි පදේ කීයද දැන් ඉතින් ලියාගෙන ලියාගෙන යන්න එපා සියවෙනි පදේ හොයාගන්න ආ අන්න එකට උත්තර දානවා කියලා දාන්නේ සියවෙනි පදේ ආ සියවෙනි පදේ හරියා 152 වෙනි පදේ අහනවා 152 පදේ 152 වෙනි පදේ දැන් උත්තර නෑ නේද? ආ උත්තර දාන ටික පරක් වෙලා නේද පුතේ? දැන් ගන්න නේද? දැන් චුට්ටක් අමාරුයි නේද වැඩේ? මේ වගේ සංඛ්‍යා රටාවක එහෙම ටිකක් දුර ගිහිල්ලා පදයක් ඇහුවාම චුට්ටක් අපිට කියන්න අමාරුයි නේද පුතේ? ඔව් වැරදි උත්තරත් ඒ අතර දානවා. මාගේ කරන උත්තරයි උත්තර වැදුනාට කමක් නෑ. අපි ඒක නිවැරදි කරගමුකෝ. ඉතින් දැන් මේ සංඛ්‍යා රටාවේ උහුම යනකොට එහෙම පුතාලට ඇහුව ගමන් 100 වෙනි පදේ ගන්න පුළුවන් නම් ක්‍රමයක් තියෙනවද? චොම්මි වැඩි. ඒ ඇහුව ගමන් 152 ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවනේ. හරි ආසයි නේද වැඩි. උනේ සංඛ්‍යා රටාවක. ඒතර හරි ආසයි නේද වැඩි. හොඳට කරන්න පුළුවන්. ඒක නිසා සංඛ්‍යා රටාවක පොදු පදේ කියන්නේ පුතේ අන්න ඒක. පොදු පදේ කියන්නේ යන්නේ. එතකොට ඕන සංඛ්‍යා රටාවක ඕනෑම සංඛ්‍යා රටාවක ඕනෑම පදයක් හොයාගන්න පුළුවන් ක්‍රමයක් සෙරුවම දැන් පුතාලට කියලා දෙන්න. ඕනෑම සංඛ්‍යා රටාවක ඕනෑම පදයක් හොයාගන්න පුළුවන් විදිය. චෝක් නේද වැඩි. ඕනෑම සංඛ්‍යා රටාවක ඕනෑම පදයක් හොයාගන්න. සර් එහෙම ක්‍රමයක් තියනවද? තියනවා පුතේ. ඕන සංඛ්‍යා රටාවක ඕන පදයක් හොයාගන්න ක්‍රමයක්. පුතාල ඇහුවොත් පුදුමයි. ඉතින් අපි මේක මේ භාවිතා කරලා ඕන සංඛ්‍යා රටාවක ඕන පදයක් හොයන්න පුළුවන්. අන්නේ ඕන පදයක් හොයාගන්න අපිට ඕන වෙන පදිය තමයි පද අපි කියන්නේ පොදු පදේ කියලා කියන්නේ. එතකොට මගේ දරුවනේ පුතාල හොඳට මතක තියාගන්න ඕනේ පොදු පදියේ ලියනවා නම් එහෙමත් පොදු පදේ ලියනවා නම් අනිවාර්යෙන්ම ඒ පොදු පදේ සිම්පල් එන්න අපුර මොකද අපි කියන්නේ සිම්පල් එන්න අපුර ඇතුළත් වෙලා තියෙන්න ඕනේ. පොදු පදේ ලියනවා නම් අනිවාර්යයෙන් සිම්පල් එන්න අපුර ඇතුළත් වෙලා තියෙන්න ඕනේ. මේක හරියේ ලේසි පුතේ පුතලට එන්න පුරිනකොට පුංචි ගැටලුවක් එන්නේ සර් ඇයි එන්න පුර දාන්නේ එන්න පුර කියලා කියන්නේ ගණිතයේදී හම්බ වෙන වීජීය සංකේතයක් මොකද අපි කියන්නේ වීජීය සංකේත වීජීය සංකේතත් හතේ පන්ති චුටක් කතා කරන්න ඉන්දියා හැබැයි සර් හිතුවයි හතේ පන්තිර මේල කතා කරනවා කියලා එන් කියලා කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ අක්ෂරයක් ඒක හරියේ හැබැයි මේක අපිට හම් වෙන්නේ මොකද වීජීය සංකේතයක් විදියට. අන්න එතකොට බලන්න ගණිතය කොච්චර පොසත්ද කියලා. ගණිතය කොච්චර හොඳයිද බලන්න. එතකොට ඉංග්‍රීසි අරොත් අපි දැන් භාවිතයට ගන්න වෙනවා. අපිට කතා කරන ගණිතයේ යම් යම් සංකල්ප කතා කරන්න. ඒක නිසා දැන් පුතාලට මම ඕන සංඛ්‍යා රටාවක හරිද? ඕනෑම සංඛ්‍යා රටාවක ඕනෑම පදයක් ගන්න පුළුවන් විදියක් කියලා දෙන්න. වැඩේ හරි හොඳයි නේද? හරි ආසාවෙන් කරන්න පුළුවන් නේද? right දැන් ස්ටා මාක් එක දාලා අපි ඉස්සරහට යාගමු පොදු පදේ කියන්නේ මොකක්ද කියලා තේරුණාද right දාගන්න පුතාලා මෙතන ස්ටා මාක් එකක් ලස්සන ස්ටා මාක් එකක් දාගන්න හොඳේ right ඇහුවත් හදිස්සියවත් යාළුවෙක් නේද කාටවත් දෙවනි වෙන්න බෑ තේරුණාද අපේ පාසල හොඳම පාසලක් තේරුණාද ඒ නිසා කාටවත් දෙවනි වෙන්න බෑ දෙන දෙනුමින් හොඳම දෙනුමක් අපේ පන්ති දරුවන්ට දෙන්න ඕනේ ඈ කවුරු යාළුවෙක් කිව්වොත් මේක උගන්ලා තියනවා කියලා ඊට වඩා දෙයක් අපි අපි අපේ පන්ති අපි වල්ලු ගන්නවා තියෙනවා. ඒක තමයි අපි පළවෙනි යමේ. තේරුණාද? අපි හැම ඉගෙනුවේ. තේරුණාද? හරි. ඉෂාමක් යදා ලියගමු මෙහෙම. මෙහෙම ලියගමු.
संख्या रटावक संख्या रटावक संख्या रटावक संख्या रटावक संख्या रटावक संख्या रटावक ओनेम पदयाक ओनेम पदयाक संख्या रटावक ओनेम पदयाक संख्या रटावक ओनेम पदयाक संख्या रटावक ओनेम पदयाक संख्या रटावक ओनेम पदयाक स्वागनीमट स्वागनीमट ओनेम पदयाक स्वागनीमट ओनेम पदयाक स्वागनीमट उपकारीवन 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 सिंपल एन ना पूरे उपकारीवन सिंपल एन उपकारीवन एन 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 अक्षरय एन अक्षरय एन अक्षरय एन अक्षरय ඇතුළත් පදයක් n අක්ෂරය ඇතුළත් පදයක් n අක්ෂරය ඇතුළත් පදයක් n අක්ෂරය ඇතුළත් පදයක් n අක්ෂරය ඇතුළත් පදයක් මෙසේ හඳුන්වයි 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 එන් අක්ෂරය ඇතුළත් පදයක් මෙසේ හඳුන්වයි right ඔන්න දැන් එන් අකුර තියෙන පදයක් මොකක්ද අපි කියන්නේ පොදු පදයක් වෙන අකුරු තියෙන්න බෑ එන් අකුර තියෙන පදයක් තමයි මොකක්ද අපි කියන්නේ පොදු පදයක් කියලා කියන්නේ ඒතර පුතාලා හොඳට මතක තියාගන්න ඕනේ කොහේ හරි එන් අකුර තියෙන පදයක් දීලා තිනවනම් ඒක මොකක්ද අපි කියන්නේ පොදු පදයක් කතාව පැහැදිලිද? එතකොට ඔන්න ඕනෑම සංඛ්‍යා රටාවක ඕනෑම පදයක් හොයාගන්න උවමනා වෙන පොදු පද හොයාගන්න ඉතින් අපි ලබන සතියේදී කතා කරමු. පැහැදිලිද? එතකොට ඔන්න පුංචි අභ්‍යාසයක් මම අද පුතාලා කතා කළා. ගණන් කියලා කියන්නේ හරි ලේසි විශයක් කියලා වඩා අවබෝධ වෙන්නේ නැති නිබන්ධන දානකර රූපේ නිබන්ධන හැම එකක්ම මුද්‍රණය කරගන්න ඕනේ. එතකොට පුතාලට හොඳ ගමනක් ලස්සනට යන්න පුළුවන් වෙයි අපේ පාසලත් එක්ක. එතකොට ගණන් කියලා කියන්නේ අමාරු විශයක් නෙමෙයි. දැන් පුතරට තේරෙනවා ඇති. හැම පාඩමක්ම බොහොම සරලව හැම ගණන් ගානෙම මම පුතරට කියලා දෙනවා. ඉස්කෝලේ ගියාට පස්සේ හොඳ දක්ෂ දරුවෝ විතර පුතරට උත්තර දෙන්න පුළුවන් වෙයි හැම ගණනකටම. ඒ නිසා හොඳට මහන්සි වෙලා හොඳට වැටි කරගන්නයි තියෙනවාද? right. හරි. එහෙනම් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන් අද. लसन එකතු කරගන්න බලස්මෙන් ඉල හදාගන්න ඕනේ. මොකද එන්නේ? එතකොට අර පාඩම පොඩ්ඩක් ඉන්න අල්බෝන් ලබන සුදීර පස්සේ තියෙන්නේ. යන්නකේ. අර පාඩ බැලලා ගේන ඕන ලබන සතියේ පස්සේ තියෙන්නේ. මට ICT අතුලත් කරන්න බැරිද? අපි ඉස්සරහදී ඒ විෂයත් අතුලත් කරන්න බලාපොරොත්තු වෙනවා පුතේ. අතුලත් කරපුවහම පුතාලගේ group වලට මේ මැසේජ් එකක් දාන්න ඈ. අතුලත් කරන්න බලාපොරොත්තු වෙන විෂයන් දැන් ගොඩාක් තියෙනවා අපේ. චන්ද හයක් විතර තියෙනවා ඔක්කොම විෂයන් ඕනේ පුතාලට ඒ ඔක්කොම විෂයන් අතුරක් කරන්න බලාපොරොත්තු වෙනවා අතුරක් කරපුවාම group එකේ message එකක් දාන්න ඈ හරි තව ගැටලු තියෙනවද නැහැ නේද විෂයන් 10ම කාල සදාහන ඔව් කාල සදාහන දාලා දිනවනේ ටයිම් ටේබල් වල දාලා දිනවනේ නේද प्रश्न අයිතර ඕන නැහැ අච්චුපත දාන්න පුළුවන් දැක ගෲප් එකට කියන්නකෝ
අච්චුපොත සර් ගෲප් එකට දාන්න පුළුවන්ද? ආ අච්චුපොත ගෲප් එකට දාන්න. අච්චුපොත ගෲප් එකට දාන්න. එතකොට හරිනේ. අච්චුපොත ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Google එකට ගියාට පස්සේ ලැප්ටොප් එකේ. ආ මෙහෙම පුළුවන්. මේ ඕන නම් ඩවුන්ලෝඩ් කරගෙන ඉන්නේ. उत्तर ලොකු මුද්‍රාවක් නේද ඒ නිසා අපි පන්තියේ පුංචි මුද්‍රාවක් ගන්න එක විශේෂයකට ඒ නිසා පුතලට ඒ මුද්‍රාව දැම්පත් කියලා ආව පස්සේ ඔක්කොම ශාම් වලට ඉන්න පුළුවන් ගැටලුවක් නේ තේරුණාද ඒ නිසා මේක හරිය වාසි වලට තේරුණාද දැන් නිකන් හිතනකෝ ගණිතයේ විතරක් ඉංග්‍රීසි විතරක් ඊට පස්සේ සිංහල විෂය විතරක් එහෙම ගියාන ලොකු මුද්‍රාවක් ගෙවන්න වෙනවනේ වලට එහෙනම් මේක පුතලට වාසි තේරුණාද ගෙදර ඉඳලා බොහොම පිළිවෙලට ලස්සනට වැටි කරන්න ඕන දක්ෂ ගුරුරු ඉන්නේ ගන්න ඉඩ බලන්න කොහොමද කියලා තේරුණාද ඒ නිසා මුද්‍රාව මාසියලා ඔකේ නමුත් सर ओके एक विषय का दाहा नहीं ඔක්කොම විෂය වලට දැන් පුතා ඒ අපිව දාලා තියෙන account number එකට සල්ලි දැම්මට පස්සේ පුතාට හැම link එකක් මෙනවා හැම විෂයකින්ම ඔයාලට තියෙන එක පන්ති දෙන්න විතරයි තේමාස ඔක්කොම විෂය වලට එක විෂයක නෙවෙයි ඈ එතකොට ලොකු මුදලක් වෙනවා නේ හිමනේ අපි බොහොම සාමාන්‍ය විදිහට මුදල් අය කරන්නේ ඒ නිසා එක විෂයක නෙවෙයි අට පන්ති කියලා කිව්වොත් අටේ පන්ති ඔක්කොම විෂය වලට තේරුණාද පුංචි මුදලක් නේද කොට දැන් නිකන් හිතනකෝ පුතාලා වෙන ආයතනික ගියා නම් ගණන් වලට 800යි කියයි විද්‍යාවට 800යි කියයි ඊට පස්සේ සිංහල වලට 800යි කියයි නැත්නම් 1000යි කියයි 120යි ඔකේ සර් පුතා දාන්න සර් මේ ගෲප් එකට අදාන්න පුතේ එක්ස්පෝස් එක දාන්න ගෲප් එකට හොඳේ හරි තව හරි අපි එනවා වැඩි අවසන් කරමු නේද හරි එහෙනම් I want to thank you sir.